අතන වගේ අතනේ ප්‍රසන්ටේෂන් පහට අදාළව ඒ තියෙන විදිහටම අද කරන්න ගත්තේ ඒකට ඕන වෙනවා නම් අර කලින් ඒවා ටික ඒවත් පොඩ්ඩක් කියන්න මේ ඔය ඔගේ ශක්තියත් එක්ක නෙමෙයි යන්නේ ඒත් යනකොට මේ ඉදාන්ත මේ එනවා ඔම ලයින් එක වාත ධාරාව ගමන් කරනවා ඒකට මේ අපි දන්නවනේ ඒකේ තියෙනවා ප්‍රවේගයක් තියෙනවා මම මෙතන වගේ පොයින්ට් එකකින් නම් කරලා මම බැලුවොත් ඔන්නම උසකුත් තියෙනවා ප්‍රවේගුත් තියෙනවා හැබැයි ඊට අමතරව මෙයාට ටෙම්පරේචර් එකක් තියෙන ඉන්න එයාගේ අභ්‍යන්තර ශක්තියකුත් තියෙනවා ඔන්න ඒක නම් අපි දන්නවා හැබැයි අර අපි ලියනවා නේද ශක්ති සමීකරණ එක මේ මෙන්න ලියනවා E ඉන්නේ රුමේෂ් මේ කවුද බුදිසෙකට නතර කරාවද? නතර කරගන්න. මේ පැහැදිලි නෑලු බා. මම හිතුවේ මගේ අවුලක් කියලා මේ සිග්නල් අවුලක් කියලා මං හිතුවේ. මේකේ කේස් එක තියෙන බව මේ කැමරා එකෙන් කරද්දි මේ ඔය කේස් එක එනවා බා. දුර වැඩි ඉඳනේ. ඔව් දුර වැඩි නිසා දැන් එදා අර මේ පසින්දු කරේත් බං ටිකක් ළඟට වෙලානේ. මොකද කියන්නේ ලැප් එක කරා ලැප් එක ගත්තොත් හරි අකුරු මේ ඉන්නේ මේ වෙන්නේ ඔය ફોකස් වෙන එක නේද සැරෙන් සැරේ මේ ගන්න ගත්තොත් අවුල් ඔයග දැන් ඔහොම ඉදිද්දි අවුලක් නෑ බං උඹ ගියාට පස්සේ අර හෙලවෙනවනේ එතකොට අර ફોකස් ඊට පස්සේ ඌව ફોකස් වෙනවනේ බං එතකොට අවුල් නිතරම ફોකස් ඒතර මොකද කරන්නේ මේ පොඩි මේකක් තියෙනවා මොකද්ද මේ අපේ දැන් මෙතන දැන් කීයද ඉන්නේ 140 මේ ගානම එනවා නම් zoom එකෙන් කරමුද zoom එකක් දාන්න පුළුවන් يعني වැඩිනේ zoom එක 100නේ බා එකක් තියෙනවා ඒක සර් කෙනෙක් එකක් තියෙනවා බා ඒක රෙකෝඩ් කරන්න පුළුවන් ඒක නැත්නම් ඒක කාගේද සර් කෙනෙක් එකක් තියෙනවා ඒක රෙකෝඩ් කරගන්න පුළුවන් ඒක දන්නේ නැහැ ඒක මට ප්‍රශ්නේ තියෙන්නේ අපි මේක බලමු කොහොමද මේ OBS එකෙන් හරි මොකෙන් හරි රෙකෝඩ් කරගමු නේ රෙකෝඩ් කරන එක නම් තව ස්ක්‍රීන් රෙකෝඩර් එකකින් හරි කරගන්න පුළුවන් මේ කේසේ තියෙන බං මං හිතන්නේ zoom එකෙන් කරත් ඔය මේ කැමරා එකෙන් කරද්දි ඔය සීන් එක වෙනවා ඇති බං කවුද රුමේෂ් ෆෝන් එක ගන්න නැද්ද උතන ඉන්න ෆෝන් එකට එයාට පොඩ්ඩක් ලං ඔබ පොඩි පරාසක ලිව්වා නම් හරි බං ඉස්සෙල්ලා අපි අර ඉස්සෙල්ලා බලද්දි හොඳට තිබ්බට අර උඹ යනකොට පොඩි සීන් එකක් එනවා ඒකයි සීන් එකේ තියෙන්නේ මට හිතෙන්නේ බං ඔබ පොඩි පරාසක ඔය ෆෝන් එකකින් ඉන්න එක්කනට මේ වීඩියෝ කොන් කරලා ඒක රෙකෝඩ් වෙන්න දාන්න දැන් උතර ඉන්නවනේ එයාට පොඩි අල්ලන්නේ නැහැ ඒක පුළුවන්ද මේ නිකන් ලෙක්චර් ස්ලයිඩ්ස් ටික විතරක් තියාගෙන ලෙක්චර් ස්ලයිඩ්ස් පෙන්න කරන්න ස්ක්‍රීන් එක කරන්න කිව්වොත් එහෙම වුණොත් කිසි අවුලක් වෙන්නේ නැහැ එතකොට ස්ක්‍රීන් ෂෙයා කරන්නනේ තියෙන්නේ ඔව් ස්ක්‍රීන් එක නවුලක් වෙන්නේ නැහැ ඔබට ලියන්න කරන්න ඕන දෙයක් තිබ්බොත් විතරක් ඔය බෝඩ් එක ලං කරලා කැමරාව ඔන් කරලා බෝඩ් එක ලං කරලා ටක් ගාලා ලියන්න. මේ ගන්න කතා ආව තව යන්න. මේ ගන්න මේක නවුද? තේන්නේ නැහැනේ. ඒත් අවුල් වෙනවා බා. උඹ එතෙන්ට කියපු ගමන් තමයි කේස් එක එන්නේ. හරි ඒක එතන තියෙන එක මම කියන්න එතකොට පේනේ නේද? ඒ තේරුමක් නැතිද? මේව දෙයක් වෙයිනේ. කොහොම තියෙද්දි නම් ඔබ ඔය දුරේ ඉඳන් කියනවනම් ඔක අවුලක් නැහැ. හැබැයි උඹට ආයි මගන්න බෑ බං. මගලා ආයි ලියන්න බෑ. ඒකයි සීන් එක. මේ අඩේ ඕක කොළ ටිකක් අරන් උඹ ෆෝන් එක පුරලා පොඩින් තියලා කොළවල ලීලී කරලා ඔය වඩා මේකක් වෙයි නේද ෆෝන් එක උඩින් තියලා කොළ ටිකක් තියෙද? ඔබට ඕන එකක ලියන් ඒකේ. ඒතකොට පේනවා බං. රුමේෂ් එහෙම කරමුනේ අවුලක් නැහැ නේ. හලෝ
කොයි දැන් අන්න හරි. ඔය ගාන පේනවනේ. පේනවනේ අම්මෝ. දැන් පේනවා ඔබ කොට මොනවා හරි ලියපන් බලන්න අපෝ ඔබ අනිත් පැත්තට ලියන්නේ ඒකයි සීනේරි. කැමරාව ඔබ ඔළුවට අනිත් පැත්තට එනවා බා. ඔබ කැමරාවේ පැත්තට හරවන්න ඕනවා ඔබ. ඒකයි සීනේරි. මේව අන්න හරි. ඔය පැත්තට ඕම ඔය පැත්ත කෙනෙක් දෙන්න ලියන්න දෙන්න ඕනේ. අන්න හරි. ඔය පැත්ත දෙන්න ලියන්න දෙන්න. මොනවා ලියන්නේ? ඒ ලොකු ලියන්නේ නෑ. ඔය තනි අර අපි නිකන් අකුරු ලියනවා ලියන්නේ නැහැ. මේව නෑ පුතේ දුර වැඩි. ඉතින් තව ටිකක් ලොකු අර මාක පෙන්න එකෙම ලියන්න. නැත්තම් ඔය ලියන්න ඕවා ලියන්න ඔබට. මේව නෑනේ. ඉතින් ඔබට පේනවද? නෑ පාන්න පැහැදිලි නෑ ඒ මාක පෙන්න එක තියෙනවා ළඟ ඒකෙන් ලියන්න. ඔය මේ වෙනුරලා ගෙවල් දැන් හරි. දැන් පේනවා. ඒකත් වෙන්නේ මේ අර එකක් වෙලා තිබ්බම හරියනවා ඔබ අර අත දිගට ගත්ත ගමන් ආපහු මේ වෙනවා බා දැන් හරි දැන් හොඳට දැන් හරි? පේනවා එහෙම කරලා යන්න. හලෝ. මේ දැන් අවුලක් නැහැ නේ අනිත් කට්ටියට කියන ටක් ගාලා. ඉන්න කට්ටිය ඔබ ලියපන්කෝ මොකක් හරි ඔය දැන් අර ලියන්න හදපු දැන් ලියපන් දිගට ලියපන් එහෙම අවුලක් නෑ බා. ඔබ දැන් මේ හරිනේ ඕක කියනවනේ ඕක කිව්වම පේනවා. ඕවුලක් නැහැ. ඕක මේ ඔය කොල්ලේ අනිත් පැත්තෙන් ලියන්න බැරි ගියා පොඩ්ඩක් බලාගෙන. අනිත් පැත්තේ අනිත් පැත්තේ ලියන්න බැරි නෝ ඔය ඉන්ක් එක අනිත් පැත්තට වදිනවා. හරි. ඒක අනිත් කොල්ලේ ලියන්නේ අවුලයි පොඩ්ඩක් බලන්න. පටන් ගමු. හරි. ලැප්පෙන් කරාම පහදිත්තේ මට ඉදන්න ඔයිට වඩා ආවද කන්දට හරි නේද? හරි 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 විස්තර කරන්න. මේ හිතුවොත් බං එහෙම වාත ධාරාවක් යනවා මේ ලයින් එක දිගේ. ওই ලයින් එක දිගේ වාත ධාරාවක් යනකොට ඔකට ප්‍රවේගයක් තියෙනවා යම්කිසි ලක්ෂයකින් නම් උසක් තියෙනවා. ඊට පස්සේ අභ්‍යන්තර ශක්තියක් තියෙනවනේ. හැබැයි ඔය අර මතක දැන් ඔකේ තියෙන අර මේ තියෙන අර දිග ශක්ති ප්‍රකාශනය අන්නේ දිග ශක්ති ප්‍රකාශනයේ තියෙනවා එන්තැල්පි කතාව. එන්තැල්පියයි චාලක ශක්තියයි විභව ශක්තිය එකතු කරලා තමයි ඔක හදලා තියෙන්නේ. ඔය එන්තැල්පිය කියන්නේ මොකක්ද කියලා කිසිම අයිඩියා ගන්න නැත්නම් එන්තැල්පිය කියන්නේ මේක. අභ්‍යන්තර ශක්තියයි ප්‍රවේගයෙන් හින්දා තුන චාලක ශක්තියයි විභව ශක්තියයි ඔය ටික ඔක්කොම අයින් කරාම තව ශක්තියක් ඉතුරු වෙනවා. ඒ කියන්නේ මම මෙන්න මේ ඇඳලා තියෙන කොටුවක් වගේ පේනවනේ ඒක කොටුව වගේ එක හිතන්න ටිකක් දුරක් ගමන් කරනවනේ. ඒක ගමන් කරද්දී
ඒක නිකන් අවකාශයේ තියෙන ඝන කාබයක් වගේ. එතකොට ඒකට ගමන් කළ දුරක් L කියලා ගත්තොත් ඒකේ හරස්කඩ වර්ගඵලය A නම් එතනින් ඇති වෙනවා පරිමාව. හැබැයි මේකට මම නෙමෙයි කියන අවකාශයෙන් ඇති වෙනවා මේකේ P කියලා ප්‍රෙෂර් එකක්. එතකොට P කියන ප්‍රෙෂර් එකයි අතන ඇති වෙන V කියන ප්‍රවේගයයි V කියන මේ පරිමාවයි ඔක ගුණ වෙලා උතන හැදෙන මේ ප්‍රකාශනෙත් එක්ක ඔන්න ඕකට කියනවා මේ ෆ්ලෝ වර්ක් එක කියලා. ඒ කියන්නේ මෙතන V කියන්නේ මෙයාගේ මේ පරිමාව P කියන්නේ ප්‍රෙෂර් එක. ඔන්න ඔය කියන ෆ්ලෝ වර්ක්ස් එකයි අභ්‍යන්තර ශක්තිය එකතු වුණාම ඔන්න ඕකට කියනවා එන්තැල්පි කියලා. මෙන්න මේ යටින් ලියුවේ ඒක. මෙතන U තියෙනවා PV තියෙනවා. ඔන්න ඕක තමයි එන්තැල්පි සමන තමයි. එන්තැල්පිය තියෙන්නේ ඕක තමයි. එතකොට ඕකේ තියෙනවා ගමන් කරනකොට අපි හිතුවොත් ශක්තිය උෂ්ණත්වය වැඩි වුණොත් අනිවාර්යෙන් ඕකට ශක්තියක් මොන හරි ශක්තිය ගිහිල්ලා හරි අඩු වෙලා හරි තියෙනවා. තව පරිමාව අඩු වැඩි වෙද්දී ඕකේ සිද්ධ වෙනවා කාර්යයක්. ඒක ඉස්සරහට බලමු කොහොමද දෙන්නේ කියලා. ඔන්න ඔය ශක්ති ටික මේ චලනය වන වාත ධාරාවක මේ අනිවාර්යෙන් තියෙනවා. එතකොට මේ අනිත් පොඩ්ඩ මියුට් කරගනින්කෝ බං. මියුට් කරගන්න රුමේෂ්. රුමේෂ් සුබෝ මියුට් කරලා තියෙන පොඩ්ඩක් අන්මියුට් කරගනි. රුමේෂ් අන්මියුට් කරගනින්. හරි. මෙහෙම එකක් තියෙනවා. ඉතින් නොසල් එක. නොසල් එක කියන්නේ මේ වගේ එකක්. ඔන්න ඔහොම කතානේ ගණන් වල තිබ්බේ. මෙන්න මෙහෙම එනවා වාත ධාරාව. ඔය එන වාත ධාරාව මේ නොසල් එකෙන් එන වේගය අඩු වේගකින් එනවා නම් ඒක වැඩි වේගකින් යනවා. මේ එහෙම තේරෙනවනේ. එතකොට යන එකේ අපිට දුන්නොත් මෙන්න මේ හරස්කඩ වර්ගඵලය A කියලා. මම ගන්නවා ඉන්ලට් ගෑස් එකකින් හින්දා A in කියලා. එතකොට මේකේ හරස්කඩ වර්ගඵලය A in නම් එතකොට අපි හිතමු මෙයාගේ ප්‍රවේගය V in කියනවා. එතකොට මෙයා යන වාත කුට්ටියක් සැලකුවාම ඒ වාත කුට්ටියේ පරිමාව ගන්න පුළුවන් V කියන එක A in වලින් ප්‍රවේගයෙන් ගුණ කරලා. හැබැයි මේ පරිමාව එන්නේ ඒක කාලයක තියෙන පරිමාව. කියන්නේ ඒක කාලයකදී ගමන් කරන පරිමාව. මෙහෙම හිතුවොත් අපිට ගන්න ඕනේ ඒක කාලයකදී මේකට ඇතුල් වෙන වාත ස්කන්ධය. ඒක කාලයකදී ඇතුල් වෙන වාත ස්කන්ධය ගන්න නම් මේකේ අලුත් රාශියක් දෙනවා. කියන්නේ අලුත් රාශියක් කියන්නේ ස්පෙસિෆික් වොලියුම් කියලා. ඒකට සිංහලෙන් මොකක්ද දන්නේ නැහැ. මේ විශිෂ්ට මොකක් හරි ස්පෙસિෆික් වොලියුම් එක. V 2D V අකුරකින්. ඔය ස්පෙસિෆික් වොලියුම් එක RT බෙදීම P කියලා ගන්න. මෙතන P කියන්නේ ප්‍රෙෂර් එක, RT කියන්නේ මේ අර අපි සාමාන්‍යයෙන් දන්න PV සමාන nRT ගේ කතාව. මේක ආවේ කොහොමද කියලා කිව්වොත් P ස්පෙસિෆික් වොලියුම් එකෙන් ගුණ කරාම අපි දන්නනේ PV = RT. එතකොට මෙතන V කියන්නේ පරිමාව ස්කන්ධයෙන් බෙදුවම එන උත්තරේ. ඒක කොහොමත් මේ සූත්‍රයෙන් ඔප්පු කරලා ගන්න පුළුවන්. එතකොට මේකේ ඒකක එනවා ඝන මීටර් යට කිලෝග්‍රෑම් කියලා. එතකොට ස්පෙસિෆික් වොලියුම් කියන්නේ ඕක. දැන් අපිට ඕනේ ඒකක කාලයකදී ගමන් ඇතුල් වෙන වාත ස්කන්ධය හොයන්න නම් මෙතන ඒකක බලුවහම පේනවා මෙතන ඝන මීටරයට කිලෝග්‍රෑම්. ඉස්සෙල්ලා අපි ගත්තා ඒක කාලයකදී එන පරිමාව. ඒකේ ඒකක එන්නේ ඝන මීටරයට ඝන මීටර බෙදීම තත්පර කියලා. එතකොට මට හොයන්න ඕන නම් ඒකක කාලයකදී ඇතුල් වෙන මෑස් එක m ඩොට් කියලා ගත්තොත්
m dot කියන්නේ අර මම ගත්ත පරිමාව කියන්නේ ඝන මීටර තප්පර. ඕක මම බෙදනවා ඉස්සෙල්ලා හොයපු අර ස්පෙસિෆික් වොලියුම් එකෙන්. ඒක බෙදුවාම මේ ඒකක ඔක්කොම කැපිලා ගිහිල්ලා මේ ගානට කිලෝග්‍රෑම් තප්පරයට කියනවා. ඒතර ඔන්න ඔහොම තමයි ලේසි ඔය පාඩමේ මුල්ම ටික ඉන්ලට් ගෑස් එකේ ඒකක කාලයකදී එන ස්කන්ධය හොයන්න උනොත් අපි හැමතිස්සෙම කරන්නේ පරිමාව හොයාගන්න පුළුවන් ප්‍රවේගයයි හරස්කඩ වර්ගඵලය දීලා තියද්දි එතකොට මේ අර ඉස්සෙල්ලා කියපු ස්පෙસિෆික් වොලියුම් එක ඒක හොයන්න පුළුවන් මෙන්න මේ මෙතන දුන්න RT බෙදීම P කියන සමීකරණය පාවිච්චි කරලා. ඕක තමයි මූලිකම ටික තියෙන්නේ. ඊට පස්සේ මේ දැන් නොසල් එකක් ගත්තොත් අපිට දුන්නොත් මේ නොසල් එක ඇඩියබැටික් නොසල් එකක් කියලා. ඇඩියබැටික් නොසල් එක කියන්නේ දැන් මේ නොසල් එක හරහා වාතය ගමන් කරනකොට මෙන්න මේ බිත්ති හරහා තාපය එළියට යන්න පුළුවන් නේ. ඒ බිත්ති හරහා තාපය මෙහෙම එළියට යන්නේ නැහැ කියලා කියන්නේ. ඒ කියන්නේ ඇතුල් වෙන වාත ධාරාවේ රුමේෂ් මියුට් වුණා බා. ගොඩක් වෙලා මියුට් වෙලා තිබ්බා. මියුට් වෙලා බා යාර. නෑ බං අර උඹ ඇඩියබැටික් කියන එක විස්තර කරපු ටික. මේ නොසල් එක කියපු කතාව වුණා නේද? ඔව් නොසල් එක ඇඩියබැටික් කිව්වා ඇඩියබැටික් කියන එක උඹ විස්තර කර හිටියේ ඒක තමයි මියුට් උනේ. මේ ඇඩියබැටික් කියන්නේ බං මෙන්න මේ නොසල් එකේ බිත්ති හරහා තාපය එළියට යන්න පුළුවන් ගමන් කරනකොට. හැබැයි ගානේ දුන්නොත් කොහේ හරි ඇඩියබැටික් නොසල් එකක් කියලා මෙන්න මේ බිත්ති හරහා තාපය එළියට යෑමක් සිදු වෙන්නේ නැහැ. ඒ කියන්නේ ඇතුල් වෙන වාතයේ තියෙන තාපයම එළියට යන වාතයේ අනිවාර්යෙන් තියෙනවා. මෙන්න මෙහෙම ලයින් එකක් ගත්තොත් ඔය ලයින් එකේ දිගේ මේ දිශාවට යනවා. එතකොට අපි දන්නවා මේකේ එන ප්‍රවේගය කරන අනිවාර්යෙන් යන ප්‍රවේගය වැඩි වෙනවා. මොකද මෙතන අඩුවේ වර්ගඵලය. හැබැයි මම මේ පල්ලෙහා පොඩි ලක්ෂයකින් නම් මේ එන වාතයේ උසයි යන වාතයේ උසයි ගත්තාම අර ගණන් හැදුවාම අපිට එන උත්තර එක ඒ කියන්නේ හීට් ට්‍රාන්ස් එකක් තිබ්බනම් හීට් ට්‍රාන්ස් එක වර්ක් අවුට් එකක් හරි ඉන්නයක් හරි තිබ්බනම් වර්ක් අවුට් ඉන් එක ඔය උත්තරත් එක සසඳනකොට මේ පොටෙන්ෂියල් එනර්ජි එකකින් සිද්ධ වෙන කාර්ය නොසලකා හරින්න පුළුවන්. අන්න ඒ හින්දා මෙතනින් ඇඩියබැටික් මේ වගේ නොසල් එක ගොඩක් වෙලාවට නෙමෙයි ඉතින් හැමතිස්සම වගේ ඔය පොටෙන්ෂියල් එනර්ජි එකකින් හින්දා සිද්ධ වෙන කාර්ය ඒ කියන්නේ මට මෙතන අර බෝඩ් එකේ තිබුණා ලියන්න පුළුවන් අර දිග සමීකරණය. අර බලහන්කෝ මේ ලෙක්චර් එකේ 14 වෙනි ස්ලයිඩ් එකේ තියෙනවනේ අර ප්‍රකාශන තුන. කවුද මේ රුමේෂ් මේ මට පොඩ්ඩක් කියන්න මේ මොකද්ද ලෙක්චර් නෝට් එක කියලා හරියට මම මේක ෂෙයා කරන්න කට්ටියට. ලෙක්චර් නෝට් එකේ ප්‍රසන්ටේෂන් 5. ප්‍රසන්ටේෂන් 5 හරියල මම දාන්න. ප්‍රසන්ටේෂන් 5 තියෙනවා මේ 14 වෙනි පිටුවේ ඔය ශක්ති සමීකරණේ ඔය මේ එනර්ජි ට්‍රාන්ස්පෝර්ට් එකේ ඉඳ. ඒ කියන්නේ එනර්ජි වාතයක් ගමන් කරනකොට ඒකේ තියෙන අර ටර්ම් තුන. ඒ ටර්ම් තුනේ අර අන්තිම කියපු එක පොටෙන්ෂියල් එනර්ජි එක නොසලකා හරින්න පුළුවන් අවස්ථාව තමයි මේ නොසල් එක මෙන්න මේ වගේ වාතයක් ගමන් කරනකොට. හැබැයි මේ ඩිෆියුසර් එකත් වෙන්නේ ඕකේ අනිත් පැත්ත. එන්න ඕකම තමයි වෙන්නේ. අනිත් පැත්ත කිව්වේ ඇතුල් වෙන ප්‍රවේගය වැඩි එළියට යන ප්‍රවේගයට වඩා. ඒක එහෙම කිව්වේ ඇතුල් වෙන හරස්කඩ වර්ගඵලය අඩුයි. හැබැයි එළියට යන හරස්කඩ වර්ගඵලය වැඩි. ඒතර නොසල් එක අනිත් පැත්ත හැරෙව්වහම එන එක තමයි ඩිෆියුසර් එක. ඕකෙත් ඇඩියබැටික් ඩිෆියුසර් එකක් කියලා කිව්වහම අර කතාවම තමයි හීට් ට්‍රාන්ස් එකක් නැහැ. මේකෙත් අපි ඔය ඩිෆියුසර් නොසල් කියන ඒ වගේ වාතය රැඳෙන්නේ නැහනේ. වාතය රැඳෙන්නේ නැහැ වාතය ගමන් කරනවා. වාතය ගමන් කරනකොට නොසල් එක ඇතුලේ කොයි වෙලාවකවත් වාතය රැඳෙන්න බෑ. ඩිෆියුසර් එකත් වාතය රැඳෙන්නේ නැහැ. ඒතර පරිමාව වැඩි වීමක් සිද්ධ වෙන්නෙත් නැහැ. අන්න ඒ හින්දා ඩිෆියුසර් වල නොසල් වල වර්ක් ඉන් එක වර්ක් අවුට් එකක් නැහැ කියලා තමයි සලකන්නේ. ඒ කියන්නේ සිද්ධ වෙන කාර්ය ප්‍රමාණය අපිට නොසලකා හරින්න පුළුවන්. සිද්ධ වෙන්නේ නැහැ කියලා. එතකොට ඇඩියබැටික් කියලා දුන්නම හීට් ට්‍රාන්ස් එක අයින් කර හැකි. වර්ක් අවුට් ඉන් ඒවත් නැහැ. පොටෙන්ෂියල් එනර්ජි එකත් සිද්ධ වෙන්නේ නැහැ.
ඒ කියන්නේ ඊට පස්සේ අපිට ශක්ති සමීකරණේ තියෙන්නේ Q in Q out Q in Q out දාන W in W out ඊට පස්සේ තියෙනවා M in කියන්නේ ඇතුළේ වෙන මේ වාතයේ ස්කන්ධය ඊට පස්සේ මෙතන එන්තැල්පිය V වර්ගයේ බෙදීම 2 කියන එකයි පොටෙන්ෂියල් එනර්ජි එක අපිට දැන් මෙතනින් නොසලකා හරින්න පුළුවන්. ඒ කියන්නේ ගණන් හදනකොට මේ පොටෙන්ෂියල් එනර්ජි එක 0 කියලා සලකන්න පුළුවන්. ඔය බලන්නකෝ අපිට දුන්න අසයින්මන්ට් එකේ පළවෙනිම ගාන දුන්න අසයින්මන්ට් පළවෙනිම ගානේ තියෙනවා මේක ගන්න ඇඩියබැටික් නොසල් එකක් කියලා ගන්න කියනවා. එතකොට අර මම ඉස්සලා කියපු කතාවේ heat trans එක Q in Q out කියන මේ මුළු පාර්ට් එක බිඳුවයි. W in ඉන්න W out කියන එකත් බිඳුවයි. මම ඒක අර කිව්වේ අර නොසල් එක ඩිෆියුසර් වල පරිමාවක් වැඩිවීමක් මොකුත් දෙන්නේ නැති හින්දා ඒ පාර්ට් එක බිඳු වෙනවා. ඒකෙදි එතකොට අපිට එන ශක්තිය ටික තමයි මේක මේ පේනවා ඇති කියලා හිතනවා. මෙතන ලියපු එක මේ මෙතන M in මෙතන M out මෙතන එන්තැල්පියත් in යන ප්‍රවේගයත් එන ප්‍රවේගය මෙතන එළියට යන එන්තැල්පිය ඇතුළට එන එළියට යන ප්‍රවේගය. හැබැයි ඇඩියබැටික් තියා මොකක් කිව්වත් අයිසෝතර්මල් කියලා කියන්නේ නැති හින්දා අයිසෝතර්මල් කියලා කියන්නේ ටෙම්පරේචර් එක වෙනසක් වෙන්නේ නැහැ. හැබැයි මේක ඇඩියබැටික් කියන්නේ අපිට මේ කතාව අමතක කරන්න පුළුවන්. එතකොට එන වාතයේ තියෙන මොකක් කර උෂ්ණත්වයක් තියෙනවා නම් යන වාතයේ උෂ්ණත්වය වෙනස් වෙන්න පුළුවන්. හැබැයි ඒක අපිට ගානේ දෙන්න ඕනේ. මේ පළවෙනිම ගානේ දෙනවා සෙල්සියස් 200ක උෂ්ණත්වයෙන් එනවා. මෙයා යනවා. ඒක කියන්නේ ඒක හොයන්න කියනවා. හරි. ඒක බලමු හොයන්නේදී. ඒක හොයන්න වෙන්නේ මෙන්න මේ එන්තැල්පියත් එක තමයි. එන්තැල්පියත් එක තමයි ඔය උෂ්ණත්වය කියන හැම වෙලෙම සෙල්ලම් කරන්නේ. නොසල් එකේ කතාව කිව්වොත් මෙතන Q in නැහැ, මේ heat transfer නැහැ, work out එකක් නැහැ, work in මුකුත් නැහැ. එතකොට තව එකක් තියෙනවා නොසල් එකයි ඩිෆියුසර් එකයි ඇතුළට එන ස්කන්ධ කොහොමද කියන්නේ? තප්පරයට එන ස්කන්ධය. තත්පරයට එන ස්කන්ධය අනිවාර්යෙන් යනවා. එතකොට M in එකයි M out එකයි අනිවාර්යෙන් එක සමානයි. එතකොට මොකක් හරි සිස්ටම් එකක ස්කන්ධයක් රැඳුනොත් ඒ රැඳෙන ස්කන්ධයේ හින්දා ඇති වෙන ශක්ති වෙනස තමයි මෙතන ඩෙල්ටා E කියන්නේ. ඒ කියන්නේ මම හිතුවොත් ටර්බයින් ගැන පස්සේ කියන්න හැමනොත් මොකක් හරි හිතන්නකෝ සිස්ටම් එකක් තියෙනවා කියලා. ඒ සිස්ටම් එකට එන ස්කන්ධය කිලෝග්‍රෑම් 10ක් આવොත් කිලෝග්‍රෑම් 5ක් එළියට යනවා. එතකොට කිලෝග්‍රෑම් 5ක් ඉතුරු වෙනවා. ඒ ඉතුරු වෙන කිලෝග්‍රෑම් 5 හින්දා ශක්ති වෙනසක්, ඒ කියන්නේ ඉතුරු වෙන කිලෝග්‍රෑම් 5 ශක්තියක් ඉතුරු වෙනවා. ඔන්න ඔය ඉතුරු වෙන ශක්තිය තමයි මේ ඩෙල්ටා E වලට සමාන වෙන්නේ. හැබැයි නොසල් එක ඩිෆියුසර් වල ඔය කිසිම දෙයක් වෙන්නේ නැහැ. එන එක යනවා. යන්න හින්දා ඩෙල්ටා E බිඳුවයි. එතකොට ඕකේ එන ශක්තිය අනිවාර්යෙන් යන ශක්තියට සමාන වෙනවා. පළවෙනි ගානෙත්ම පැහැදිලි කරන්න දැන් අපිට කියනවා ඒකේ මේ මෑස් ෆ්ලෝ රේට් එක හොයන්න කියලා. මෑස් ෆ්ලෝ රේට් එක කියන්නේ ඒකක තප්පරයකදී එන ස්කන්ධය. ඒතර අර ඉස්සලා මම කිව්වේ පිටු මෑස් ෆ්ලෝ රේට් එක කියලා කියන්නේ අර අපි හෙව්වේ පරිමාව බෙදුවා පරිමාණ මේ පරිමාව තමයි. පරිමාව බෙදුවා ස්පෙસિෆික් වොලියුම් එකෙන්. එතකොට ආවා ඒ වෙලාවේ තියෙන තත්පරයකට එන ස්කන්ධ ප්‍රමාණය. මේ ගානේ දීලා තිනවා එන වායුවේ වේගය දීලා තිනවා. ඉන්ලට් ඒරියා ඔෆ් ද නොසල් කියලා දීලා තිනවා. ඔගේ 80යි කියලා. ඔන්න ඔය දේ ගුණ කරාම මට හම් වෙනවා ඉන්ලට් ගෑස් එකේ පරිමාව. ඊට පස්සේ මට හොයන්න ඕන නම් ස්කන්ධය ස්පෙસિෆික් වොලියුම් එක හොයන්න ඕනේ. ස්පෙસિෆික් වොලියුම් එක හොයන්න මතක ඇති මම කිව්වා RT බෙදීම P කියන එකෙන් තමයි ඔක හොයන්නේ. ගානේ පල්ලෙහාට යනකොට දෙනවා gas constant of air is මෙන්න මෙච්චරයි කියලා. ඔන්න ඕක තමයි R කියන්නේ. එතකොට T දෙනවා ඉන්ලට් T එක ඉන්ලට් ගෑස් එකේ T එක 200යි කියලා. RT ඔය දේ ගුණ කරා. ඊට පස්සේ ප්‍රෙෂර් එක දෙනවා කිලෝ පැස්කල් 500 කියලා. හොඳට බලන්න
ඔය ඒකක තියෙන මොනවා එකද කියලා. එතකොට උඩ RT බෙදීම යට P කියලා තියෙනකොට R කියන එක කිලෝ පැස්කල් ගානෙත් මේ අර ගාන බලන්න ගානේ තියෙනවා කිලෝ පැස්කල් ඝන මීටරට කිලෝ කියන හැම එකක් තියෙනවා. එතකොට මේක කිලෝ පැස්කල් කියලා තියෙන්නේ. අන්න ඒ හින්දා මම ප්‍රෙෂර් එකට ආදේශ කරන්නේ කිලෝ පැස්කල් වලින්. ඒක තේරෙනවනේ. හරි. එතකොට ඒකෙන් ලේසියම හොයන්න පුළුවන් mass flow rate එක මොකක්ද කියලා. ඊට පස්සේ මෙයාලා අහනවා exit temperature of the air. ඒක හොයන්දී අර ඉස්සෙල්ලා කිව්වේ nozzle එකක නම් එන වායුව අනිවාර්යෙන් යනවා. රැඳෙන්නේ නැහැ. එතකොට ශක්තිය එන එක යන ශක්තියට සමානයි. එන ශක්තියත් මං කිව්වා මේක ඇඩියබැටික් කියලා දීලා තියෙන හින්දා heat transfer එකක් නැහැ. වායුවක් රැඳෙන්නේ නැහැ, පරිමාව වෙනස් වෙන්නේ නැහැ. ඒ හින්දා කාර්යයක් කෙරෙන්නේ නැහැ. එතකොට ඕකේ මේ බලන්න මෙතන තියෙන එකේ m in h enthalpy තියෙනවා, ප්‍රවේගය තියෙනවා. එතකොට potential energy එක නැහැ. නොසලකා හරින්න පුළුවන්. m out එකයි h out එකත් එක්ක ගුණ කළා එක තියෙනවා. මෙතන එන්නේ ඍණ නැහැ. මට දාන්න බැරුණ එක. ඒ කියන්නේ මෙතන ඉඳලා තින්දා මේ m in එක මේ ඍණ වෙනවා. එතකොට මෙන්න මේ පාර්ට් එක මේ යන එන්තැල්පිය ප්‍රවේගයේ කොටසට සමාන වෙනවා. ඔකේ දීලා තියෙනවා ගානේ එන ප්‍රවේගය මොකක්ද කියලා දීලා තියෙනවා. යන ප්‍රවේගය මොකක්ද කියලා දීලා තියෙනවා. එන එකේ එන්තැල්පිය දීලා නැහැ. එන එකේ දීලා තියෙන්නේ ටෙම්පරේචර් එක. ඒ කියන්නේ අපි හොයන්න ඕනේ H in එක මොකක්ද කියලා. ඒ කියන්නේ එන්තැල්පි. එන එකේ එන්තැල්පිය. එන්තැල්පිය කියන්නේ CP වතාවක් T. ඒ කියන්නේ CP මෙතන දෙනවා specific heat of air කියලා CP එක මෙන්න මේ යගේ කියලා දෙනවා. ඔන්න CP වලින් මම උෂ්ණත්වය වැඩි කරොත් මට ගන්න පුළුවන් ඒ වෙලාවේ එන්තැල්පිය. වගු බලන්න ඕනේ නැහැ මේ වගේ දෙයක් දුන්නාම. කෙලිම CP දුන්නාම සමහරට හිතෙන්න පුළුවන් මේ CP ටෙම්පරේචර් දැන් කෙල්වින් 300 CP නෙමෙයි කෙල්වින් 400ට වගේ යනකොට තියෙන්නේ කියලා. හැබැයි දැන් ගානේ හැටියට මෙයාලා දීලා තියෙන්නේ ඔය CP වැලියු එක වෙනස් වෙන්නේ නැති රේන්ජ් එක ගැන හිතලා ටෙම්පරේචර් එක හොයන්න කියලා. එතකොට එහෙම දුන්නාම එන වායුවේ CP එකත් 1.2. ඒ කියන්නේ මේ මෙතන තියෙන CP එක මම CP in කියලා ගත්තේ. CP in නෙමෙයි H in එකේ CP එකත් ඒකමයි. H out එකේ CP එකත් ඒකමයි. එතකොට exit temperature of the air ගාන හදන්න තුම කියන්න මෙතන ආදේශ කරන එක. මෙතන CPT මෙතන ආදේශ කරනවා. ඒ කියන්නේ H in එකට ප්‍රවේගයක් දන්නවා. දැන් මේක දන්නේ නැත්තේ H out එක විතරයි. මොකද M in එකයි M out එකයි කැපිලත් යන එක වැඩකුත් නැහැ. එතකොට H out එක හෙව්වට පස්සේ මෙතන CP value එක දීලා තියෙනවා. out එකෙත් මම කිව්වා CP value එක සමානයි. එතකොට කෙලින්ම temperature එක H out එක සමානයි CP වතාවක් T out එක කියලා exit temperature එක හොයන්න පුළුවන්. හරි. ඊට පස්සේ තුන්වෙනි කොටස අහනවා exit area of the nozzle. අර ඉස්සෙල්ලා කිව්වේ nozzle එක නම් හැමතිස්සම එන ස්කන්ධය යන ස්කන්ධයට සමානයි. එතකොට exit එකේ අපි හොයනකොට RT බෙදීම P කියන්නේ ස්පෙસિෆික් වොලියුම් එක. V කියන්නේ ඒරියා එක ගුණ කරනවා V out එකෙන්. එතකොට M not කියන්නේ මෙතන මේ පරිමාව මෙතන තියෙන ස්පෙસિෆික් වොලියුම් එකෙන් බෙදුවාම ඔන්න එන උත්තරේ. හැබැයි අපි දන්නවා ගානේ M in එක සමාන M out එක. ඒක ආදේශ කරනවා. මෙතන RT ඔය P දන්නවා R කියන්නේ ඕකමයි. T කියන්නේ අපි දැන් හෙව්වා exit temperature එක. P කියන්නේ pressure එක මේකේ දෙනවා කිලෝ පැස්කල් 100යි කියන. ඔන්න ඒ දත්ත ටික ආදේශ කරලා හොයන්න ඉඳලා තියෙන ඒරියා එකත් ඒරියා එක නවන්න තියෙන. ඔන්න ටික හොයන්න තියෙන. එතකොට පළවෙනි ගාන සම්පූර්ණයෙන්ම හදලා තියෙන ඔය වගු බලන්න නැතුව දීලා තියෙන දත්ත ඇසුරින් ඔය දුන්න තියරිත් එක කොහොමද මේ ගලපලා ගන්න තියෙන්නේ කියලා. එතකොට තියරි වල තිබ්බේ m dot කියන එකයි ස්පෙસિෆික් වොලියුම් එක කියන එකයි ඔය එන ශක්තිය යන ශක්තියට ඩිෆියුසර් එක නොසල් එක සමාන වෙන්නේ ඔන්න ඔය කතාව ටික තමයි තිබ්බේ. හරි. දැන් ඊට පස්සේ තව තියෙනවා මේ වගු තියෙනවා. ඔය වගුව කියන්නේ PDF Word එකේ අන්තිමටම තියෙනවා වගු දෙකක් දීලා. මේවා වේප නෙමේ, ස්ටීම් නෙමේ, වතුර නෙමේ, කිසිම දෙයක් නෙමේ. මේවා වාතය. වාතයේ හින්දා මෙන්න මේ වගු වෙනස් වෙන්නේ නැහැ.
ඔය වාතයේ හින්දා ඔය වගු වලට අවුලක් නැහැ අපිට මේ මොන උෂ්ණත්වයට ගියත් වාතයේ කිසිම වෙලාවක ජලය වෙන්නේ නැහැ ඝනීභවනය කියන මොකුත් වෙන්නේ නැහැ නේ. ඒ හින්දා ඔතන දීලා තියෙන ටික පාවිච්චි කරන්න පුළුවන් ඔය ටේබල් එකේ තියෙන ටික. අපිට දැන් කිව්වොත් ඒක සර් කියනවා මේ අර මේක දන්නේ නැත්නම් බලන්න වගුවේ ටෙම්පරේචර් එක දෙනවා කෙල්වින් 200 කියලා උඩම තියෙන දත්තේ. ඒකට අදාළව එන්තැල්පිය, අභ්‍යන්තර ශක්තිය, එන්ට්‍රොපිය ඔය හැමදේම ගන්න පුළුවන්. දැන් අපිට ඕන කරන්නේ එන්තැල්පියයි අභ්‍යන්තර ශක්තියනේ. අපිට කිව්වොත් කෙල්වින් 240 දී එන්තැල්පිය හොයන්න කියලා. ඔන්න ඔතන තියෙන 240 තියෙන එන්තැල්පිය, අභ්‍යන්තර ශක්තිය ඔන්න ඔක ගන්න පුළුවන්. හරි. ඊට පස්සේ ඩිෆියුසරයි නොසලුයි සම්බන්ධ වෙලා ඔහොම තමයි ගණන් වලදී හැදෙන්නේ. අපිට මෙහෙම ගානක් තිබ්බොත් ටර්බයින් එකක් කියලා කියන්නේ දැන් මේක ටර්බයින් එක ඔය පේනවද දන්නේ නැහැ මේ ඔන්න ඔහොම තමයි ටර්බයින් කියන්නේ. එක පැත්තකින් ඇවිල්ලා රුමේෂ් පොඩ්ඩක් පොත පහළට කරපන්. හරිද? රයිට්. හරි. ටර්බයින් එක කියලා කියන්නේ මේ එනවා වාතය ඒක එළියට යනකොට ඒකේ ප්‍රෙෂර් එක මොකක් හරි වෙලා වෙනස් වෙලා. හැබැයි ඒකෙත් එන්නේ අර නොසල් එක කතාව තමයි වාතය රැඳෙන්නේ නැහැ. වාතය එළියට එනවා. හැබැයි ඕකේ එක වෙනසක් තියෙනවා. මේ W in කියලා ගත්තේ මෙන්න මෙතන W in කියලා මම ඔය ලිව්වේ ඔය ටර්බයින් එක පාවිච්චි කරලා පුළුවන් මිනිස්සුන්ට කාර්යයක් කරන්න. ඒ කියන්නේ ටර්බයින් එක ඔය යන වාතයේ හින්දා ටර්බයින් එක කැරකෙන්න පුළුවන්. අන්න එතකොට ටර්බයින් එක කැරකුණොත් එතන සිද්ධ වෙන වර්ක් අවුට් එක. අපි ටර්බයින් එක කරකවලා මොකක් හරි දෙයක් සිද්ධ කරොත් එතන සිද්ධ වෙන්නේ වර්ක් ඉන් එක. ඒක දීලා තියෙන ගානත් එක්ක සසඳ ගන්න පුළුවන්. එතන නොසල් වල කතාව උච්චරයි. මම ටර්බයින් එක ගැන ගානක් අරගෙන පැහැදිලි කරන්නම් මොකද බෝඩ් එක ගන්න තියෙන. ඔය හතරවෙනි ගාන ගත්තොත් හතරවෙනි ගාන තියෙනවා ඔය ආගන් ගෑස් එන්ට එක. ඔගේ කියනවා මේ එන වායුවේ ප්‍රෙෂර් එක දෙනවා උෂ්ණත්වය වෙලොසිටි ඔය ඔක්කොම දෙනවා. එළියට යන එකේ ප්‍රෙෂර් එක වෙලොසිටි ඊළඟට ඉන්ලට් ඒරියා. ඔය ඉන්ලට් ඒරියා එක හැමතිස්සෙම දෙන්නේ ඇතුල් වෙන වාතයේ ස්කන්ධය කොච්චරද කියලා හොයන්න. මොකද ප්‍රෙෂර් එකයි ඉන්ලට් එකේ ඔය දත්ත ටික තියෙනකොට ප්‍රෙෂර් එක ගෑස් කොන්ස්ටන්ට් මේක දීලා තියෙනවා. ඔය දත්ත ටික තියෙනකොට අපිට ඇතුල් වෙන ඒ කියන්නේ මෙතන ඉන් එකේ තියෙන m එක හොයන්න පුළුවන්. හැබැයි ඕකම තමයි මේ ටර්බයින් එකෙත් එළියට යන්නේ. ඒතර ඕකෙත් වෙනසක් නැහැ. එන වාතය අනිවාර්යෙන් ෂුවර් එළියටම යනවා. ඒතර ඕකේ වෙනසක් තියෙන්නේ අපිට දුන්නත් ඇඩියබැටික් ටර්බයින් එක කියලා ශක්තිය වෙනසක් සිද්ධ වෙන්නේ නැහැ. ඒ කියන්නේ හීට් ට්‍රාන්ස්ෆර් එකක් සිද්ධ වෙන්නේ නැහැ. හැබැයි මේකේ අපිට කියනවා power output of the turbine is කියලා. ඒතර ඔය power output එක කියන්නේ අනිවාර්යෙන් ඔය ටර්බයින් එකෙන් කරන කාර්යය. ඕක මම ගණන් හදද්දි ගත්තේ අපි දන්නවනේ මේ මං Q in Q out ලියන්න දුන්නා මෙතන ඉඳලා තියෙන කොහොමත් ඒක බිඳුව වෙන හින්දා W in රින W out දන වාතයක් රැඳෙන්නේ නැති හින්දා හැමතිස්සෙම මේ අන්තිමට ලිය බිඳුව මේ අන්තිමට ලියලා තියෙන බිඳුව ලියලා තියෙන මේ මේකේ වැඩි වෙන හරි අඩු වෙන හරි ශක්තිය. ඒ කියන්නේ අභ්‍යන්තර ශක්තිය මොකයි සිද්ධ වෙන වෙනස. අනිවාර්යෙන් වාතයක් රැඳෙන්නේ නැති හින්දා මේකේ සිද්ධ වෙන අභ්‍යන්තර ශක්තිය බිඳුවයි. අන්න මේකේ ටර්බයින් එකකත් එන ශක්තිය අනිවාර්යෙන් යන ශක්තිය. ඒ කියන්නේ E in එක E out එකට සමානයි. ඒ කියන්නේ මෙතන තියෙන W in W out ඒ කියන්නේ වෙන වෙනම ටර්ම් ටික වෙන් කරන්න පුළුවන්. මම ගාන හදනකොට දැන් ගන්නේ මෙතන W in and W out කියන්නේ අපිට හිතා ගන්න බෑ මේ දෙකේ වෙනසක් නේ මේ ඩෙල්ටා E කියන්නේ ඩෙල්ටා W කියන්නේ. ඔන්න ඕකනේ ටර්ම් එකේ තියෙන අර ඉස්සරත් ඉගෙන ගන්නකොට. ඔය ඩෙල්ටා W එක ධනද ඍණද? ඔන්න ඔය ප්‍රශ්නේ එනවා. හැබැයි හිතන්න මෙතන වර්ක් අවුට්පුට් කියලා දීලා තියෙනකොට
ටර්බයින් එකෙන් එළියට කාර්යයක් කරනවා. ටර්බයින් එකෙන් එළියට කාර්යයක් කරන්නේ ඒ කියන්නේ මේකේ net output එක network එක 250 කිලෝවොට්. එතකොට මම ටර්බයින් එකට කාර්යයක් දුන්නේ නැත්තම් අනිවාර්යෙන් ඔය ටර්බයින් එකෙන් එළියට එන කාර්යය තමයි 250 කියන්නේ. ඒ කියන්නේ මම ටර්බයින් එකට හිතුවොත් 10ක කිලෝවොට් එකක් දෙනවා කියලා ඔය දීලා තියෙන output of the turbine කියන එක අපිට මේ අවුල නැහැ 250 කියලා ගන්න පුළුවන්. දැන් මේකේ දීලා නැහැනේ ටර්බයින් එකට කාර්යයක් කරනවා මොකුත් කියලා. එතකොට වාතයක් ඇතුළෙන එක විතරයි වෙන්නේ. ඇතුළෙන වාතයෙන් හින්දා ටර්බයින් එක කරගෙනවා. එතකොට W in එකක් දෙන්නේ නැහැ. මම W in එක 0යි කියලා ගත්තොත් අනිවාර්යෙන් W out එක කියන්නේ ওই 250 කියන කතාව. දැන් නොසල් එකේ යෝගේ වෙනස වුණේ W in එක W out එකක් තියෙන එකයි. අර නොසල් එකේ කියපු කතා ඔක්කොම ටික මේ ටර්බයින් එකක් පාවිච්චි කරලා ගණන් හදනකොට පාවිච්චි කරලා හදන්න පුළුවන්. හරි ඒතර මේ ටර්බයින් එකේ ප්‍රශ්න ඉස්සෙල්ලා නැති කියලා හිතනවා මේ ඔගෙත් දෙනවා ගෑස් කොන්ස්ටන්ට් එක. ගෑස් කොන්ස්ටන්ට් එක දෙන්නේ අර ඇතුල් වෙන වාතයේ මේ කොහොම හරි ස්කන්ධ හොයන්න වාට ඕන උනොත් ඒක පාවිච්චි කරලා හොයන්න කියන්නේ. ඊට පස්සේ constant pressure specific heat එක දෙනවා. ඒක දෙන්නේ enthalpy එකක් තියෙනවනේ ඔගේ. ඔය එන enthalpy යි යන enthalpy යි CP වෙනස් වෙන්නේ නැහැ කිව්වා මම අර ඉස්සෙල්ලා කිව්වේ. ඒ වෙනස් වෙන්නේ නැති රේන්ජ් එකකින් ඔයා හොයන්න. එහෙම කිව්වහම අර ඉස්සෙල්ලා අර මම ලිව්වේ CP වතාවක් T තමයි enthalpy කියන්නේ. ඒතර ඔන්න ඕකට enthalpy ආදේශ කරනවා. ආදේශ කරලා අර ඉස්සෙල්ලා තිබු ශක්ති සමීකරණෙම ඒ කියන්නේ මෙන්න මේ ශක්ති සමීකරණේ W out එක විතරයි මෙතන වෙනස් වුනේ. අනිත් ඔක්කොම ටික මේ විදිහට ආදේශ කරලා හදන්න තියෙන්නේ. එතකොට නොසල් ගැන ටර්බයින් ගැන ඒ කියන්නේ මේ නොසල් ටර්බයින් කියලා කියන්නේ මේ ස්ටඩි ෆ්ලෝ සිස්ටම්. ඒ කියන්නේ මේ එන වාතය රැඳෙන්නේ නැහැ ගමන් කරන ස්ටඩි ෆ්ලෝ එක. එතකොට අර ඩෙල්ටා E එක බිඳුවයි E in එක අනිවාර්යෙන් E out එකට සමාන වෙනවා. එතකොට ස්ටඩි ෆ්ලෝ කතාව ඔච්චරයි. ඊට පස්සේ තියෙන්නේ මේ සිස්ටම් වල වාතය රැඳෙන ප්‍රශ්න. ඒ කියන්නේ තියෙන ඒ කියන්නේ ප්‍රසන්ටේෂන් තිබ්බ මම මේ ඒ විදිහට මේ අඩේ රොමේෂ් පොඩි දෙයක් මේ අර උඹ ටර්බයින් එක ඇන්දනේ ඒකේ මේ වර්ක් ඉන්න එකක් තිබ්බොත් ඒක කම්ප්‍රෙසර් එකක් නේද? ඔව් ඒක තමයි මං කිව්වේ. මේ ටර්බයින් ආර එක කියන්න බැරුණාද නැහැ. ටර්බයින් එකේ බං අපිට දැන් මේ ටර්බයින් එක දැන් හතරවෙනි ගාන ගත්තොත් හතරවෙනි ගානේ මෙයාලා කියනවා අවුට්පුට් එක කියලා. හැබැයි ඊට පස්සේ පස්වෙනි ගාන අර කම්ප්‍රෙසර් කතාව තියෙන්නේ පස්වෙනි ගානේ power output to the compressor. ආයෙත් දෙපැත්තටම වෙන්න පුළුවන් බයි කියන්නේ. ඒක කොහොම වුණත් අපිට ටර්බයින් එක කරගන්න පුළුවන් අපිට නම් ටර්බයින් එක කරගන්න පුළුවන් මේ මෙතනින්. ඒතර අපිට මෙම වාතය එනවා ඒක කොහොමත් වෙනවා. හැබැයි ටර්බයින් එක කරගන්න පුළුවන්. ටර්බයින් එක කරගවද්දි මේ එන වාතයේ යන වාතයේ ලක්ෂණ ප්‍රොපර්ටිස් වෙනස් වෙනවා. අපිට ප්‍රොපර්ටිස් වෙනස් කරගන්න ඕන නම් ඒ කියන්නේ කම්ප්‍රෙසර් කරන්න ඕන මොකද කරන්න ඕන නම් අපි ටර්බයින් එක කරකවනවා. හැබැයි යන වාතයේ හින්දා ටර්බයින් එක කරගෙනවා නම් එතනින් සිද්ධ වෙන්නේ වර්ක් අවුට් එක. අන්න ඒ වගේ අපි එලියන් ටර්බයින් එක කරකියුවොත් අපි දෙන්නේ වර්ක් ඉන් එක. ඒ වෙලාවට ශක්ති සමීකරණ අනිවාර්යෙන් ඇඩියබැටික් කියලා දුන්නොත් හීට් ට්‍රාන්ස් එක බිඳුවයි. වර්ක් ඉන් වර්ක් අවුට් එකේ වර්ක් අවුට් කියන පාර්ට් එක බිඳුවයි. මොකද එළියට කාර්යයක් සිද්ධ වෙන්නේ නැහැ. අපි ටර්බයින් එක කරකියුවොත්. දැන් මේ ගානේ මම කිව්ව ටර්බයින් එකෙන් වාතය හින්දා ටර්බයින් එක කරගෙන කතාව. හැබැයි එලියන් ටර්බයින් එක කරකවලා වාතය කම්ප්‍රෙස් කරලා හරි ඒකේ ටෙම්පරේචර් එක වෙනස් කරන්න ඕනොත් එතකොට අපි W in එක තමයි මෙතන දෙන උත්තරය ආදේශ කරන්නේ. W out එක බින්දයි. හරිනේ? එල thank you. අර මේ ස්ටඩි ෆ්ලෝ සිස්ටම් එක ගැන ඔච්චරයි තියෙන්නේ. මොකක්ම හරි අවුලක් තියෙනවා නම් කියන්න. මොකද ඊට පස්සේ මේ ඔය ස්කන්ධය එකතු වෙන ඒවාට යන්න පුළුවන්. අර බලහංග මේ 6 වෙනි එක තියෙනවා 6 වෙනි ප්‍රශ්නේ. 6 වෙනි ප්‍රශ්නේ තියෙනවා මේ power input required කියලා.
determine the power input required. ඔය power input required කියන්නේ ඔය ඇතුළට එන වාතය මේ මොකක් හරි property change කරගන්න ඕන වුණොත් මෙයා turbine එක කරකවනවා. එළියෙන් කරකවන්නේ. එළියෙන් කරකවනවා කියන්නේ අනිවාර්යෙන් work in එක. ඒතර work out එක සිද්ධ වෙන්නේ නැහැ. එතකොට අමතක කරන්න එපා ශක්ති සමීකරණේ තියෙන්නේ W in ඍණ W out Q in ඍණ Q out ඔන්න ඕකම පාවිච්චි කරන්න අර ලොකු ශක්ති සමීකරණේ. ඒකට අපිට මොන පාර්ට් එකට ආදේශ කරන්න ඕනේ? W in එකට ආදේශ කරන්නේ W out එකට ආදේශ කරන්නේ. එතකොට 6 වෙනි ගානේ තියෙන්නේ determine the power input. අපිට මේක හොයන්න කියලා තියෙන්නේ. හැබැයි ගානේ දුන්නොත් power input is the required power input is කියලා මොකක් හරි දුන්නොත් අපි W out එක අමතක කරලා W out එක බිඳුවයි කරලා W in වලට මේ දීලා තියෙන එක ආදේශ කරනවා. හැබැයි 4 වෙනි ගානේ දීලා තිබ්බේ power output of the turbine. ඒ වචන ටික පොඩ්ඩක් මතක තියාගත්තා නම් මේ තේරෙනවා ඒක. එතකොට W in කියන එක බිඳුව කරලා W out එක ආදේශ කරනවා. අර ශක්ති සමීකරණ එහෙම්මම ලියලා ඒකට මොන මොන තැන් වලට ආදේශ කරන්න දැන් ඔය මං කිව්වා වගේ එහෙම ආදේශ කරා නම් පැටලෙන්නේ නැහැ කිසිම වෙලාවක. ඩෙල්ටා W ධනද ඩෙල්ටා W ඍණද කියලා හිතන්න එපා. අර W in එක බිඳුවද W out එක බිඳුවද මොකේද ආදේශ කරනවා කියලා හිතාගෙන ආදේශ කරා නම් හරි. මේ අර බම් මේ මං කිව්ව නේද ඇඩියබැටික් ටර්බයින් කතාව. හැබැයි 6 වෙනි ගානට එනකොට ඇඩියබැටික් කතා අයින් කරලා මේකේ කියනවා heat loss අන්න ඒකත් මතක තියාගන්න ඕනේ. දැන් මේකේ ඇඩියබැටික් කතා අයින් කරාම Q in එකකුයි Q out කියන ටර්ම් එකත් අපේ ශක්ති සමීකරණ එකතු වෙනවනේ. 6 වෙනි ගානේ දෙනවා a heat loss. heat loss එක කියලා කියන්නේ සිස්ටම් එකෙන් heat එක අයින් වෙනවා. ඒ කියන්නේ දැන් තිබ්බ heat දැන් මම හිතුවොත් සිස්ටම් එකේ තියෙනවා කිලෝජූල් 5. හැබැයි මේ පස්සේ බලනකොට සිස්ටම් එකේ කිලෝජූල් 5යි නෙමෙයි මේ කිලෝජූල් 5 නැති වෙලා ශක්තිය බිඳුව. ඒ කියන්නේ එතන ශක්තියක් නැහැ. හිතුව කිලෝජූල් 1යි කියලා. එතකොට කිලෝජූල් 4ක් එළියට ගිහිල්ලා. අන්න ඒවයි කතාව තමයි උතන කියන්නේ. heat loss of කියලා. එතකොට ප්‍රශ්නයක් එන්න පුළුවන් මේ ඩෙල්ටා Q කියන එක ධනද ඍණද කියලා. එහෙම හිතන්නේ නැතුව heat loss කිව්වම අනිවාර්යෙන් Q out එකක් සිද්ධ වෙන්නේ. එතකොට Q in එක බිඳුව කරලා Q out එකට ආදේශ කරොත් අර ශක්ති සමීකරණ එහෙමමයි. Q in ඍණ Q out ධන W ඍණ W out ඔය දිගව ශක්ති සමීකරණ ලියලා Q in බිඳුව කරලා Q out වලට ආදේශ කරාම අවුලක් නැහැ පැටලෙන්නේ නැතුව හදාගන්න පුළුවන්. හරිද බම් මේ අරකට යන්න එතන මොකක් හරි තව ප්‍රශ්නයක් තියෙනවා නම් අහන්න ස්ටඩි ෆ්ලෝ සිස්ටම් ගැන. අවුලක් නැද්ද විදුර යන්න ඉස්සරට මොකක් හරි අවුලක් තියෙනවා? මචං heat exchanger එක තියෙනවනේ. අර heat exchange වෙන එක condense කරන්නේ. ඒක පස්සේ දෙන්නේ. heat exchange එක. ඒ කියන්නේ බා එක පැත්තක හුමාල එනවා තව පැත්තකින් වතුර ටිකක් යවලා අරක මේ අඩු කරනවා. අර බලහන් ඔතන 9 වෙනි ගාන. මම ඒකත් කියන්න එන. හරි. ඒක තමයි මොකක් මිස් කරලා. මේ heat exchange එකේ වෙන්නේ මේ අපි heat exchange එකේ සිස්ටම් දෙකක් තියෙනවා. ඒ කියන්නේ එක පැත්තකින් හුමාලේ එනවා අනිත් පැත්තෙන් වතුර යනවා. ඒ කියන්නේ මේ යන වතුරේ මොකක් කර උෂ්ණත්වයක් තියෙනද හීට් එකක් આવුත් අපි දන්නවා වතුර උණු වෙලා යන්නේ. උෂ්ණත්වය වැඩි වෙනවා. හුමාලේ එන බටේ වෙනම සලකලා ජලය යන බටේ වෙනම සලකුවොත් එතන සිස්ටම් දෙකක් සලකන්න වෙනවා. ඒතකොට එතන අපි දන්නේ මොකක් හරි වර්ක් එකක් වෙනවද නැත්නම් කිසිම දෙයක් අපි දන්නේ නැනේ. අන්න ඒ හින්දා හැම වෙලෙම heat exchange එක ඔය සිස්ටම් දෙකම තනි සිස්ටම් එකක් කියලා සලකනවා. ඒ කියන්නේ ඒකේ ඇතුල් වෙන පාර්ට් දෙකක් තියෙනවා. එක පැත්තකින් හුමාලය ඇතුල් වෙනවා. අනිත් පැත්තෙන් ජලය ඇතුල් වෙනවා. එතකොට හරි ඔහොම තමයි. අපි මෙච්චරලා කතා කරේ වාතය ගැනනේ.
එතකොට මෙතනත් අපිට ඕන කරන වාතය කියන කොටස තියෙනවා. මම ඉස්සෙල්ලා කිව්වා නේද ඒක දෙකක් කියලා සලකන්න කියලා. මේ දෙකක් කියලා සලකන්න නැතුව මේක හිමාලයේ එන එක තනි එකක් කියලා සැලකුවොත් හිමාලයේ එන එක යනවා. ඒ කියන්නේ ටර්බයින් එකේ කතාවම තමයි වෙන්නේ. මොකද උෂ්ණත්වය වෙනසක් වෙලා යනවා. හැබැයි එයාට Q work in එකක් work out එකක් දෙන්නේ නැහැ. මොකද එන එක නිකම් යනවනේ ෆ්ලෝ එක. ජලයත් එහෙමයි. ජලයත් නිකම් යනවා. හැබැයි ඔතන සිද්ධ වෙන්නේ හිමාලය උෂ්ණත්වය අඩු වෙන්නේ මේ ශක්තිය පිට කරලා. එතකොට ඒ පිට කරන ශක්තිය මෙතන ශක්ති හානියක් නැහැ. කොහොමත් ශක්ති හානියක් සිද්ධ වෙන්නේ නැහැ. මොකද මේ ඒ එන ශක්තිය ඔක්කොම මේ ඇතුලේ තියෙන බටෙන් යන ජලය මගින් ගන්නවා. එතකොට අපිට කිව්වොත් ජලයේ උෂ්ණත්වය වැඩි වීම කොච්චරද කියලා හොයන්න කිව්වොත් හොයන්න පුළුවන් මේ උඩ හිමාලය ඇවිල්ලා හිමාලයේ තිබ්බ හීට් ට්‍රාන්ස් එක. ඒ කියන්නේ ඩෙල්ටා Q එක. මේ ඩෙල්ටා Q එක තමයි අර පූල් වෝටර් හොට් වෝටර් වෙනකොට මේ එතනින් ඒ ශක්තිය ගන්නවා. ඒතර අපිට හොයන්න පුළුවන් වුණොත් එයා එකකින් නිදහස් වෙන හීට් ට්‍රාන්ස් එක කොච්චරද කියලා ඒ හීට් ට්‍රාන්ස් එක තමයි ෂුවර් පූල් වෝටර් හොට් වෝටර් වෙනකොට එයා ගන්න. එතකොට මේකේ දීලා තියෙන දත්තත් එක්ක හීට් ට්‍රාන්ස් එක හොයන්න පුළුවන් අර මම ඉස්සලා කිව්ව ලොකු ශක්ති සමීකරණය දාලා. එතකොට ජලය හොයනකොට ජලය අර මතකද MC ඩෙල්ටා ටීටා කියලා අපි ගන්න. ඒ කියන්නේ ජලයේ ස්කන්ධය මෙතන දීලා තියෙන කිලෝග්‍රෑම් තප්පර කියලා. C කියන්නේ CP දීලා තියෙන උඩ 2.2 කිලෝ ජූල් කිලෝග්‍රෑමයට සෙල්සියස් වලට කියලා. ඔය ඕක මේ කූල්ඩ් ඔයිල් එකනේ ඔයිල් එකේ දීලා තියෙනවා අර MC C කියන පාර්ට් එක ඕක තමයි. MC ඩෙල්ටා ටීටා කියලා කියන්නේ අවසාන අනිවාර්යෙන් උෂ්ණත්වය වැඩි ආරම්භක උෂ්ණත්වය අඩුයි. ඒ කියන්නේ ශක්තියක් අරගෙන ඔන්න ඔය MC ඩෙල්ටා ටීටා කියන මෙන්න මේ ශක්තිය තමයි අර අපි කලින් සිස්ටම් එකකින් Q out වෙන Q in එකෙන් හම්බෙන්නේ. ඒක Q out වෙන Q in එකෙන් හම්බෙන්නේ ඇයි කියලා කිව්වොත් හිමාලය උඩින් එනකොට එයාගේ ශක්තියක් තියෙනවා. හැබැයි යනකොට එයාගෙන් ශක්තියක් නිදහස් වෙලා යන්නේ. ඒ කියන්නේ හීට් ට්‍රාන්ස් එකක් සිද්ධ වෙනවා. ඒ කියන්නේ ඉන්න එකට වඩා ඒ කියන්නේ ඇතුලේ තියෙන හිමාලයට වඩා එළියේ තියෙන ශක්තිය වැඩි. එතකොට ඒ හින්දා තමයි අපිට ගණනය කරන්න කියන්නේ determine the rate of heat transfer. අර ලොකු ශක්ති සමීකරණය දාලා හිමාලය කියන සිස්ටම් එකට දැම්මහම අපිත් එක පැත්තක තනි කරොත් Q out වෙන Qn කියලා අපිට ඒකට ධන උත්තරයක් එනවා. අන්න එන ධන උත්තරේ මෙතන MC ඩෙල්ටා ටීටා වලට ආදේශ කරාම ඒක හොයන්න පුළුවන්. ඔන්න ඔහොම කතාවක් තමයි මේ ඔය හීට් එක්ස්චේන්ජ් වල සිද්ධ වෙන්නේ. හරි නේද? හරි thank you හරි මේ තව මොකද ඔලක් තියෙනවද? ඔලක් තියෙනවද මං කියන් යද්දි මොනවා හරි වැරදුන දෙයක් තියෙනවා නම් ඒකත් කියන්න. ඊට පස්සේ තියෙන්නේ මේ ඒක ලියනද මං කටින් පැහැදිලි කරන්න මොකක්ද දෙන්නේ කියලා. ඊට පස්සේ තියෙන්නේ මේ සිස්ටම් එකක ශක්තිය එකතු වෙන එක. ඒ කියන්නේ මෑස් එක එකතු වෙනවා. හිතන්න මේ 10 වෙනි ගානේ කියන්නේ මෙහෙම 8 ලීටර evacuated rigid bottle එකක් තියෙනවා. ඒ කියන්නේ අවකාශයේ වෙනම වෙන් වෙලා තියෙන බෝටල් එකක්. ওই බෝටල් එක උඩ වහලා තියෙන. උඩ වහලා තියෙන බෝටල් එක එකපාරට ඇරියට පස්සේ මෙන්න මෙහෙම වාත ධාරාවක් ගමන් කරනකොට ඔය ගමන් කරන වාත ධාරාවෙන් තමයි මෙන්න මේ බෝටල් එකට වාතය පිරෙන්න ගන්න. මම මේ යට ලක්ෂයකුයි මේ උඩ ලක්ෂයකුයි සැලකුවාම මේ ලක්ෂ දෙක අතර තියෙන පොටෙන්ෂියල් එනර්ජි එක නොසලකා හරින්න පුළුවන්. ඒ කියන්නේ මුන් දෙන එන ආසන්නයි. ඒතර මේ දෙන්නගේ මේ ප්‍රවේගය හිතුවොත් මෙතනට පයින් වාත ධාරාව අනිවාර්යෙන් මේ මුගේ මුන් දෙන්නගේ ප්‍රවේග වෙනසක් සිද්ධ වෙන්නේත් නැහැ. තව එකක්.
මෙතන එන වාත ධාරාවේ මෙතනට යනකොට මෙයාගේ උෂ්ණත්වය වෙනසක් සලකන්නත් බෑ. මොකද මෙයාගේ කිසිම කාර්යයක් සිද්ධ වෙන්නේ නැහැ. නිකම් බෝතලේ මූඩි ඇරිය විතරයි උනේ. එතකොට A කියන පොයින්ට් එකේ ඉඳන් B කියන පොයින්ට් එකට මෙතන උඩ ලිව්වේ A අකුර යට B අකුර ලිව්වේ. A කියන පොයින්ට් එකේ ඉඳන් B කියන පොයින්ට් එකට ලිව්වහම ඒකේ ප්‍රවේගී වෙනසක් සිද්ධ වෙන්නේ නැහැ. පොටෙන්ෂියල් වෙනසක් සිද්ධ වෙන්නේ නැහැ. හැබැයි එක වෙනසක් සිද්ධ වෙන්න පුළුවන්. මෙතනට එනවා නේද ඇතුළට වාතය. ඒ කියන්නේ මේ පයින් පොයින්ට් එකේම උෂ්ණත්වයේ වෙනසක් සිද්ධ වුණත් නැතත් මෙයා ඇවිල්ලා පිරුණාට පස්සේ සම්පූර්ණ පිරුණාට පස්සේ අවසාන සිස්ටම් එකේ ටෙම්පරේචර් එක ගැන අපිට කියන්න බෑ ගණනය කිරීමක් කරන්න නැතුව. එතකොට මෙයා ඇඩියබැටික් බොටලයක් කියලා දුන්නොත් මෙයාගේ හීට් ට්‍රාන්ස් එක 0යි. හැබැයි එහෙම එකක් කියලා නැහැ. නිකන් බොටලයක් කියලා තියෙන. ඒකෝර අපිට හිතන්න නම් මෙයාගේ මොකක් හරි හීට් ට්‍රාන්ස් එකක් තියෙනවා. හැබැයි work output එක කියලා කියන්නේ මේ අපි යන සිස්ටම් එකේ දැන් මේ එන මොකක් හරි අපි දුවත් එන එකේ කාර්යයක් තියෙනවා. ඒ කියන්නේ flow works එකක් තියෙනවා. flow works එක කියලා ඉස්සෙල්ලා කිව්වේ අභ්‍යන්තර ශක්තියයි අර PV එකනේ flow works කිව්වේ. බලමු ගාන හදලා අන්තිමට ඉවරුනහම එන ප්‍රකාශනෙත් එක මම පැහැදිලි කරනවා මේ ගානේ මොන එකක්ද වෙන්නේ කියලා. ඔන්න ඔහොම කතාවක් තමයි මුලින්ම සිද්ධ වෙන්නේ. ඇවිල්ලා මේකට වාතය පිරෙනවා. වාතය පිරුණාම ඇතුලේ මුකුත් තිබ්බේ නැහැ. හැබැයි පිරුණාට පස්සේ මට මේකේ ස්කන්ධය ගණනය කරන්න පුළුවන් දීලා තියෙන පරිමාවත් එක්ක. 8L කියලා දීලා තියෙනවා පරිමාව. ඊට පස්සේ උෂ්ණත්වයක් දීලා තියෙනවා. එතකොට මේක ආවට පස්සේ සෙල්සියස් 17 තියෙන වාතය තමයි මේකේ පිරලා තියෙන්නේ. මේක ගණනය කරන්න කියන්නේ මේ මෙතනින් සිද්ධ වෙන හීට් ට්‍රාන්ස්ෆර් එකනේ. හරි. එතකොට මේකේ අන්තිමට හිට වෙන ෆයිනල් මෑස් එක අපි දන්නවා ගණනය කරන්න පුළුවන් ඔය පරිමාව දීලා තියෙන ඉඳලා. හැබැයි ආරම්භක මෑස් එක ඉනිෂියල් මෑස් එක 0යි. ඉස්සෙල්ලා ගණන් හැදුවේ ශක්තිය වෙනස 0යි කියලා හිතලා. දැන් මම මේ ඩෙල්ටා I කියන කතාව විතරක් වෙනම ගන්නවා. ඩෙල්ටා I කියලා කියන්නේ m final u final u කියන්නේ අභ්‍යන්තර ශක්තිය. m initial u initial m final අපි දන්නවා m initial එකක් තියෙනවා නම් ඒක ආදේශ කරන්න වෙනවා. මේක m initial එකක් නැහැ. ඇතුලේ වාතය නැතුව තමයි මේක පිරෙන්න ගන්නේ. එතකොට u කියන්නේ අභ්‍යන්තර ශක්තිය. ප්‍රශ්නයක් එන්න පුළුවන් ඇයි මෙතනට එන්තැල්පිය නැතුව අභ්‍යන්තර ශක්තිය දැම්මේ කියලා. සිස්ටම් එකක වාතය තියෙනකොට ඒ වාතය ගමන් කරන්න ඒ වාතය පිරලා තියෙන්නේ. එතකොට ඒ වාතය ගමන් කරොත් තමයි ඒකේ ෆ්ලෝ වර්ක්ස් එක. ඒකට අන්න ඒකයි ෆ්ලෝ වර්ක්ස් කියන්නේ ගමන් කරන හින්දා. මේකේ ගමන් කිරීමක් නැහැ. ශක්තියක් වාතයක් රැඳිලා තියෙන්නේ. අන්න ඒ හින්දා තමයි මෙතනට ඉන්ටර්නල් එනර්ජි කියන පාර්ට් එක පාවිච්චි කරන්නේ. එතකොට වගුවෙන් ගන්න පුළුවන් යම් කිසි ටෙම්පරේචර් එකක් දුන්නාම අවසානයේ වාතය පිරලා ඉවරුනහම මේකේ ටෙම්පරේචර් එක කෙල්වින් 500 යනවා. නැත්නම් සෙල්සියස් 500යි නම් මම සෙල්සියස් වලින් ටේබල් එක තියෙන්නේ. ඒක පාවිච්චි කරලා හොයන්න පුළුවන් මේකේ ඉන්ටර්නල් එනර්ජි එක මොකක්ද කියලා. ඒක අවුලක්ම නැහැ. ටෙම්පරේචර් කෙල්වින් වලින් තියෙන්නේ. එහෙන් පාවිච්චි කරලා හොයන්න පුළුවන්. ඔන්න ඔය එන්තැල්පියයි අභ්‍යන්තර ශක්තියයි ඩෙල්ටා E වලට අභ්‍යන්තර ශක්තිය අරගෙන ගමන් කරන වායුවකට එන්තැල්පිය ගන්නේ අර කතාව හින්දා ෆ්ලෝ වර්ක්ස් එකක් තියෙන හින්දා. දැන් මේ කතාවේ පිරලා ඉවරුනහම මෙයා ටෙම්පරේචර් එක සෙල්සියස් 16ට අදාළ වාතය තමයි පිරලා තියෙන්නේ. හැබැයි පටන් ගන්නකොට මෙයාගේ ස්කන්ධයක් නැහැ. අන්න ඒ හින්දා අපිට මෙන්න මේ පාර්ට් එක බිඳුව කියලා සලකන්න පුළුවන්. m final කියන්නේ හොයන්න පුළුවන්. එතකොට u final කියන එක මොකද්ද? u final කියන්නේ සෙල්සියස් 17 දී මොන වගේ අභ්‍යන්තර ශක්තියක් තියෙන කියලා. ඒක ඔය ටේබල් එකකින් බැලුවාම සෙල්සියස් 17 කියන්නේ කෙල්වින් 290ට මෙයාලා දීලා තියෙනවා 206.91 කියලා අභ්‍යන්තර ශක්තිය. එතකොට ඕක තමයි මෙතන ආදේශ කරන්නේ. මම m final එක හොයන්න වෙනවා. m final එක තාම දන්නේ නැහැ. m final එක කොහොමද හොයන්නේ? m final එක හොයන ලේසිම කතාව තමයි මේකත් වාතය. අපි ඉස්සෙල්ලත් කතා කරේ වාතය ගැන.
වාතයේ එන ස්කන්ධය හොයන්න නම් ඒකේ ඒක අමතක කරන්න එපා. ඉස්සලා කියපු කතාවමයි. පරිමාව බෙදනවා ඒකේ ස්පෙસિෆික් වොලියුම් එකෙන්. එතකොට අපිට කෙලින්ම ස්කන්ධය එනවා. එතකොට ස්පෙસિෆික් වොලියුම් එක ආදේශ කරන්න ඕන දත්ත ටික, ප්‍රෙෂර් එක, ටෙම්පරේචර් එක, ගෑස් කොන්ස්ටන්ට් එකත් පවා දීලා තියෙනවා. ඔන්න ඔය ටික ආදේශ කරා. මේක දීලා තියෙනවා ඉන්ලට් ඒරියා එක. ඊට පස්සේ ප්‍රවේගය දීලා තියෙනවා. ප්‍රවේගය. හැබැයි මේකේ එන ප්‍රවේගය දුන්නාට අපිට තියෙනවානේ ඉන්ලට් ප්‍රවේගයකුයි අවුට්ලට් ප්‍රවේගයකුයි. මෙයාගේ අවුට්ලට් ප්‍රවේගය 0. ඊට පස්සේ මෙයාගේ අවුට්ලට් ප්‍රවේගය 0යි ඔන්න ඔක තමයි වෙන්නේ. පොඩ ඉන්න. මෙන්න මේ සිස්ටම් එකේ හීට් ට්‍රාන්ස් එකක් අපිට තියෙනවා. අන්න එහෙනම් හීට් ට්‍රාන්ස් එක අහන්නේ. වර්කින් එකක් වර්ක් අවුට් එකක් නැහැ. මොකද මේ කාර්යයක් කරන්නනේ කවුරුත් එළී නම් හරි මෙයාගෙන් කාර්යයක් හරි සිදු වෙන්නේ නැහනේ. ඒ හින්දා වර්කින් වර්ක් අවුට් එක 0යි. මේකේ m in එකක් තියෙනවා. m in එකක් තියෙනවා කියන්නේ ඇතුල් වෙන m ප්‍රමාණය. තියන්නේ ඒ හින්දා ඒක ටෙම්පරේචර් එකක් තියෙනවා. ඒකට එන්තැල්පි එකක් තියෙනවා. ඒකට ප්‍රවේගයකුත් තියෙනවා මම හිතන්නේ. ඔව් ඒකට ප්‍රවේගයකුත් දීලා තියෙනවා. නෑ නේ සම්පූර්ණයෙන් කොහරි තැනක වැරදුනා. මේකේ මම දත්ත ටික කියවන්න නැතුව ගාන එහෙම හදන්න පුළුවන් කියලා හිතුවේ. මේකේ මේ ප්‍රවේගය කිසි දෙයක් දෙන්නේ නැහැ. ඒ කියන්නේ අර ඉස්සෙල්ලා කියපු කතාවම තමයි වෙන්නේ. මේ මෙයාගේ ඇතුල් වෙනකොට ඇතුල් වෙන සිස්ටම් එකේ මම අර ඉස්සෙල්ලා කිව්වා වගේ ප්‍රවේග වෙනසක් දෙන්නේ නැහැ. එතකොට අපිට ඉන්ලට් ප්‍රවේගය දුන්නත් එක නැත්ත් එකයි. මොකද මෙයාගේ ප්‍රවේග මේ චූටි එකක් පයින්නකොට මෙයා නිකන් නිදහසේ මෙතනට එනවා වගේ එකක් වෙන්නේ. එතකොට මේ ප්‍රවේගය කොටස බිඳුව වෙනවා. එන්තැල්පි හොයන්න පුළුවන් 17යි කියලා දීලා තියෙනවා. හරි. දැන් ප්‍රශ්නයක් එන්න පුළුවන්. ප්‍රවේගය බිඳුව වෙනම් කොහොමද ස්පෙસિෆික් වොලියුම් එක හොයන්නේ කියලා. ස්පෙસિෆික් වොලියුම් එක උෂ්ණත්වය බැලුවහම සෙල්සියස් 17යි නම් ටේබල් එකේ අන්තිම බලන්න ස්පෙસિෆික් වොලියුම් එක දීලා තියෙනවා. අද දීලා තියෙනවා V R කියලා. 6.0 නෑ මේකේ ස්පෙસિෆික් වොලියුම් එකක් දෙන්නේ නැහැ මේ ටේබල් වල. ස්පෙસિෆික් වොලියුම් එක දෙන්නේ මේ ස්ටීම් මම ඒක මත තියන්න කිව්වේ. ස්ටීම් වේපර් වල තමයි ස්පෙસિෆික් වොලියුම් එකක් දෙන්නේ. මේකේ ස්පෙસિෆික් වොලියුම් එකක් දෙන්නේ නැහැ. මේකේ ස්පෙસિෆික් වොලියුම් එක අර RT බෙදීම P කියන එකෙන් හොයන්න වෙනවා. ටෙම්පරේචර් එක දන්නවා, ප්‍රෙෂර් එක දන්නවා. R එක දාලා R එක මේකේ දීලා නැහැ මම හිතන්නේ. R එක අපිට වෙලා ගන්න වෙනව නැත්නම් 2.8යි 7යි තමයි මේ R එක ඒක වෙනස් වෙන්නේ නැහැ. ඔන්න ඔක ආදේශ කරලා ස්පෙસિෆික් වොලියුම් එක දීලා තියෙනවා. ස්පෙસિෆික් වොලියුම් ගන්න පුළුවන්. එතකොට මේකේ වොලියුම් එක දන්නවා. දැන් ප්‍රවේගය ඕනෙත් නැහැ, හරස්කර වරපලයක් ඕනෙත් නැහැ. මේ ඇතුලේ තියෙන මුළු පරිමාව දන්නවනේ. එතකොට මුළු පරිමාව ස්පෙસિෆික් වොලියුම් එකෙන් බෙදුවහම ඇතුලේ ඉතුරුලා තියෙන ස්කන්ධය දන්නවා. දැන් හිතුවොත් මෙන්න මේ වගේ සිස්ටම් එකක ස්කන්ධය එලට යන්නේ නැහැ. එතකොට අවසාන සිස්ටම් එකේ තියෙන ස්කන්ධය තමයි මෙයාට එන සිස්ටම් එකේ තියෙන්නේ. එතකොට ඒක හොයාගන්න පුළුවන්. ඒක හොයාගත්තට පස්සේ ඔය ගාන හදනකොට හීට් ට්‍රාන්ස් එක නහන්නේ. වර්ක් ඉන් එකක් නැහැ, වර්ක් අවුට් එකක් නැහැ. බලන්න තේරෙයිද කියලා. Q in දින Q out. ඔන්න ඔය ශක්ති සමීකරණය හැමෝම තියෙනවා. ඊට පස්සේ work in work out එක නැති හින්දා ඒක ලියන්නේ නැහැ. M in H in මේක ඉතුරු ටික ලියන්නේ නැත්තේ ප්‍රවේගය අපිට අදාළ නැහැ. එන ප්‍රවේගයමයි යන කියන්නේ ප්‍රවේගය නොසලකා හරින වගේ එකක් එන්නේ එතන. ඒ කියන්නේ මෙයා නිකන් අර මං කියන නිදහසෙන් නික්මනවා එක කරන්නේ. එතකොට ඒකත් නැහැ, පොටෙන්ෂල් එනර්ජි එකත් නැහැ. මෙයාගෙන් ස්කන්ධයක් එළියට යන්නේ නැති හින්දා M out එකක් නැහැ. M out එකක් නැහැ කියන්නේ out වෙන එන්තැල්පියක් නැහැ. එහෙනම් මෙන්න මේ කියන ඔක්කොම සමාන වෙනවා
M final U final මම මේ M final කියලා ලිව්වේ මෙතන U final තියෙන්නේ එතකොට Q in රින Q out ඔන්න ඕකට තමයි heat transfer තියෙන්නේ මම Q in රින Q out මේ පැත්තේ තනි කරලා මේක මෙහෙ පැත්තට අරන් ගියොත් M in කියන්නේත් M final කියන්නේත් දැන් තේරෙනවා දෙකම එකයි කියලා. 아무තෙන් ගණන් කරන්න දෙයක් නැහැ. එතකොට M final UFI U කියන්නේ ෆයිනල් එකේ අභ්‍යන්තර ශක්තිය මම එන වායුවේ එන්තැල්පියෙන් අඩු කරනවා. එතකොට මට මේ එන උත්තරේ ෂුවර් දන්නවා මේ අභ්‍යන්තර ශක්තියෙන් එන්තැල්පිය අඩු කරාම ෆ්ලෝ වර්ක්ස් එකක් තියෙනවා. ඒ කියන්නේ PV කියන කාර්යය තියෙනවා. ඔය PV කියන කාර්යය දාන. එතකොට මෙතන ඍණ එකක් ඉතුරු වෙන්නේ. ගාන හැදුවාම එනවනම් මෙතන ඍණ උත්තරයක්. ඒ කියන්නේ ඒක ඍණ උත්තරයක් කියනවා නම් මේකේ ශක්තියක් එළියට යෑමක් ධන උත්තරයක් කියනවා නම් ශක්තියක් ඇතුළට යෑමක් කියලා අර බොරුවට මත තියාගන්න නැතුව අපිට පුළුවන් මේක මත තියාගන්න මෙන්න මේකේ හින්දා තමයි අරගුනේ. ඒ කියන්නේ මොකක්ද උනේ? අභ්‍යන්තර ශක්තිය UF තියෙනවා. H in හැදුනේ අභ්‍යන්තර ශක්තිය PV වල එකතුයි. එතකොට මෙතන ඍණ PV එකක් තියෙන හින්දා තමයි මෙතන ඍණ උත්තරයක් එන්නේ. ෂුවර් මෙන්න මේ බෝතලෙන් ශක්තියක් එළියට ගිය එක තමයි වෙන්නේ. එතකොට මට ප්‍රශ්නයක් ආවා මොන ශක්තියද එළියට යන්නේ කියලා. ඔය එළියට යන ශක්තිය ආවේ මං කිව්වේ එන්තැල්පිය අඩු කරාම අභ්‍යන්තර ශක්තියෙන් ওই දෙකේ වෙනසෙන් එන්නේ ෆ්ලෝ වර්ක්ස් එක. අර වාතයක් ඇතුළට එනකොට ඒ වාතය ගමන් කරන්නේ. ගමන් කරපු වාතයක තමයි ෆ්ලෝ වර්ක්ස් එක තියෙන්නේ. ඔන්න ඔය ගානේ බෝතලෙන් එළියට යන්නේ ඒ ෆ්ලෝ වර්ක්ස් එක හින්දා ඇති වුණ ශක්තිය තමයි එළියට යන්නේ. ඔන්න ඕකයි ওই ගානේ සරලම එක. අර සමහර දැන් තියෙනවා නම් මේ අවුල් තියෙනවා නම් පොඩ්ඩක් කියන්න. මොකද මේකේ පරිමාව දීලා තියෙනවා අපිට ප්‍රවේගයක් ඕන වෙන්නේ. ඊට පස්සේ පරිමාව ස්පෙસિෆික් වොලියුම් බෙදුවාම අපිට ස්කන්ධ වෙන්න පුළුවන්. කාර්යයක් සිද්ධ වෙන්නේ නැහැ. මොකද කවුරුත් බාහිරින් කාර්යයක් කරන්නේ නැහැ. මේ බෝතලෙට වාතය පිරෙද්දී ඒකෙන් කාර්යයක් සිද්ධ වෙන්නේ නැහැ. ඒක අපිට ඒක අමතක කර හැකියි. ඇඩියෝබැටික් දීලා නැහැ. මොකද මේක අහන්නේ හීට් ට්‍රාන්ස්ෆර් එකක්. ඒ පාර්ට් එක ඕනේ. මෑස් එකක් එළියට යන්නේ නැහැ. මෑස් එක එළියට යන්නේ නැති හින්දා මෑස් ඉන් එක විතරයි තියෙන්නේ. මෑස් අවුට් එකක් මේ ටර්ම් ශක්ති ටර්ම් එකට ඕන වෙන්නේ නැහැ. අන්න ඒ හින්දා මේ පාර්ට් එක මෑස් ඉන් එකක් විතරයි ඕනේ. එතකොට ඩෙල්ටා E කියන්නේ සිස්ටම් එකේ තියෙන අන්තිම මෑස් එකයි ඒකේ අභ්‍යන්තර ශක්තියයි ගුණ කරලා ඒක අඩු කරනවා. සිස්ටම් එකේ කලින් තිබ්බ මෑස් එකයි ඒකේ අභ්‍යන්තර ශක්තිය. එතකොට සිස්ටම් එකේ කලින් මෑස් එකක් තිබ්බේ නැහැ. අන්න ඒ හින්දා අපිට මේ පාර්ට් එක ගණන් ගන්න දෙයක් නැහැ. එහෙනම් මෙන්න මෙච්චරයි සරලම ඔය ගානේ කියන්නේ. අවුලක් තියෙනවා නම් අහපන් බං මොකක් හරි. හරිද? එතනින් එහාට යන්න ඊට පස්සේ විදුර මොකද? අවුල නැද්ද එතනින්? තා ජුට්ටයි තියෙන්නේ. හරි එහෙනම් මේ මෙන්න මෙහෙම කතාවක් තියෙනවා. දැන් අවබෝධයක් තියෙනවනේ. වාතය එනවා වාතය යනවා. අපි මොකක් හරි කොයිල් එකක් දානවා. කොයිල් එකක් දාලා තාපයක් දෙනවා. ඔන්න ඒ කොයිල් එකක් දාලා තාපයක් දෙනවා කියන්නේ ශක්තියක් එනවා. හැබැයි අපි දන්නවා කරන්ට් එකකින් හින්දා වෙන්නේ කාර්යයක්. කරන්ට් එකකින් හින්දා වෙන කාර්යය අපි දන්නවා අර I වර්ගේ මොකක් හරි කියලා හොයන්න දන්නවනේ. ඒ කියන්නේ කරන්ට් එක දුන්නොත් I කියලා ඒකේ වෝල්ටේජ් එක දුන්නොත් V කියලා I වර්ගයේ V වලින් හොයන්න පුළුවන්. හැබැයි I වර්ගයේ V කියන්නේ කාර්ය වීමේ ක්ෂමතාවය. මේ ඕක කාලයක් දුන්නොත් ඒ කාලයෙන් වැඩි කරොත් ඔතන එනවා කාර්ය. ඔන්න ඕකත් ඔළුවේ තියාගෙන මෙහෙම දුන්නොත් ගාණක්. මෙහෙම දුන්නොත් ගාණක් කියන්නේ බටයක් ඇතුලෙන් යනවා වාතය. ඒ යන වාතයට අපි මැද්දේ මොකක් හරි හරස් කරලා කොයිල් එකක් දාලා තියෙනවා. එතකොට කොයිල් එකක් දාලා තියෙනවා කියලා කිව්වහම මේ අනිවාර්යෙන් කොයිල් එකෙන් සිද්ධ වෙන්නේ එන වාතයේ ශක්තිය සැපයීමක්. ඒ කියන්නේ කාර්යයක් සැපයීමක් වෙන්නේ වාතයට. එතකොට මෙන්න මේ අපි හැමතිස්සෙම දැන් නොසලකා හැරපු කාර්ය කියන එක මේ වගේ දෙයක් සිද්ධ වුණාම සලකන්න වෙනවා.
ඒ කියන්නේ W in වෙන W out කියන මේ ටර්ම් එක මුළු සමීකරණය ලියන්න ඉඩම තියෙනවා. W in වෙන W out කියන මේ ටර්ම් එක කොයිල් එකකින් කාර්යයක් කරන්ට් එකක් දීලා මේ වාතය හරස් කරනකොට W out එක නෙමෙයි W in එකක් තමයි සිස්ටම් එකට හම්බෙන්නේ. මොකද කොයිල් එකේ කරන්ට් එක දුවන්නේ නැහැ නේ වාතයෙන්. එතකොට වාතයේ උෂ්ණත්වය වැඩි වෙනවා. කොයිල් එකෙන් තමයි උෂ්ණත්වය දෙන්නේ. අන්න ඒ හින්දා W in කියන වගේ අයිඩියා එකක් තමයි මෙන්න මේ යන වාතයක් මැද්දට අපි කොයිල් එකක් දාලා හරස් කරොත් සිද්ධ වෙන්නේ. ඊට පස්සේ තව ටිකයි අඩෝ මේ එතන නම් කරපඩි අවුලක් තිබ්බොත් අහපංගු මොකක් හරි අවුලක් නැහැ තිබ්බොත් අවුලක් නැද්ද? නැත්තම් කියපු දෙයක මොකක් හරි වැරද්දක් තිබ්බනම් තර බං ශක්තිය එන්නේ P සමානයි VIT නේද? VIT නෙමෙයිද? I වර්ග T කාර්ය I වර්ග V නේද? මට එන IV නේ බං. ක්ෂමතාවයනේ. එතන ක්ෂමතාවයනේ සිද්ධ වෙන්නේ නේද? VIT කියලා එතන ශක්තියක් නෙන්නේ. මම R කියලා එතන I වර්ග R නේද? හරි I වර්ග R නේ P සමාන VIT. හරි අඩෝ එහෙම අවුලක් තිබ්බ කියන්නේ හරියලා එච්චර නේද? ඊළඟට අයි බං අරක මේ වර්ක් එකක් උනේ Q වෙන්නේ නැතුව? වර්ක් එකක් උනේ. ඒක සාමාන්‍යයෙන් අපි ගන්න වර්ක් එකක් කියලාද? තාප වෙනස උෂ්ණත්ව වෙනස වෙන නිසා නේද අපි කාර්යයක් හදගන්නේ. අන්න ඔය අර කරන්ට් එකකින් සිද්ධ වෙන කාර්යයක් කියලා නේ බං සලකන්නේ සාමාන්‍යයෙන්. මම එහෙම හිතලා තමයි කිව්වේ. ඔව් මචං එහෙමයි. හරි. හරි. දැන් බලහන්කො බං අපි ගත්ත බෝතලේ ආරම්භක සිස්ටම් එකේ මේ වාතය තිබ්බේ නැහැ. හැබැයි මේ 12 වෙනි ගානට වගේ යනකොට ඕකේ ආරම්භක සිස්ටම් එකේ වාතය ප්‍රමාණයක් රැඳිලා තියෙනවා. ඒ කියන්නේ මෙයාලා දීලා තියෙනවා මේ පරිමාව දීලා තියෙනවා. ප්‍රෙෂර් එකයි ටෙම්පරේචර් එකයි ගෑස් කොන්ස්ටන්ට් එක නම් දීලා නැහැ. ගෑස් කොන්ස්ටන්ට් එක අනිවාර්ය වෙනසක් නැහැ නේ. ඒක දශම දෙක අර කලින් ගානේ මතක නැත්තම් මාත් ගන්න කලින් ගානේ තිබ්බ එක බැලුවා. මේකට ආදේශ කරා. ඔන්න ඕක ආදේශ කරලා මුලින්ම ගාන කියවගෙන තේරෙනවා ඝන මීටර් 2යි ඔහොම රිජිඩ් ටැංක් එකක් තියෙනවා ප්‍රෙෂර් එක ටෙම්පරේචර් එක ඔය දෙද්දිම පොඩක් පැත්තකින් කටුවට මේ ආරම්භක සිස්ටම් එකේ කියන්නේ ඉනිෂියල් මෑස් එක හොයනවා. ඉනිෂියල් මෑස් එක හොයන්න දැන් හොයාගත්ත කියනවා හරි ඉනිෂියල් මෑස් එක අපි දන්නවා. දැන් ඊට පස්සේ කියනවා ඔන්න ඔය වගේම ෆ්ලෝ සිස්ටම් එක කලින් ගාන කිව්වා වගේම ෆ්ලෝ සිස්ටම් එකක් තියෙනවා. අපිට අර මං කිව්වා වගේ ඔහොම යන ලයින් එකෙන් චුට්ටක් වාතය හැරෙනවා මේ අර 12 වෙනි ගාන ගැන කියන්නේ ටැංකිය දිහාට එහෙම හැරෙනකොට මේ පොටෙන්ෂියල් එනර්ජි එකයි වෙලොසිටි එකයි ওই දෙක අමතක කරන්න පුළුවන්. හැබැයි ඇතුල් වෙන වාතයේ තියෙනවා ටෙම්පරේචර් එක. එතකොට එන්තැල්පි කියන කොටස තියෙනවා. ඒක අපිට අමතක කරන්න බෑ. එතකොට මේකේ මෑස් අවුට් එක සිද්ධ වෙන්නේ නැහැ. මෑස් අවුට් එක සිද්ධ වෙන්නේ නැහැ කියන්නේ අර ඉස්සලා කතාවම තමයි. ඉන් එකේ එන්තැල්පිය සලකනවා. අවුට් එකේ අවුට් එකක් නැති හින්දා ඉතින් ඒක සලකන්න දෙයක් නැහැ. මේකේ ඇඩියබැටික් කතාවක් කියන්නේ නැහැ. එතකොට මේකේ හීට් ට්‍රාන්ස් එකක් සිද්ධ වෙනවා. මේක අහනවා හීට් ට්‍රාන්ස් එක. හරි මුලින්ම අහනවා the mass of air that has entered මේකට ඇතුල් වෙන mass එක මොකක්ද කියලා අහනවා. ඉතින් අර ඉස්සෙල්ලා හරි කොහොමද mass එක හොයන්නේ? මේ අපි දන්නවා ආරම්භක සිස්ටම් එකේ mass එක හොයන්න පුළුවන් නේ. ඒ කියන්නේ m initial එක. m initial එක දන්නවා. මොකද අර කිව්ව කලින් පරිමාව බෙදනවා නම් v dot වලින් එකෙන් හොයන්න පුළුවන්. දැන් මුන් කියනවා මේ ෆයිනල් සිස්ටම් එකේ ප්‍රෙෂර් එක කෙල්වින් ප්‍රෙෂර් එක කිලෝ පැස්කල් 600යි ටෙම්පරේචර් එක ටෙම්පරේචර් වෙනස් වෙලා නැහැ. ඉතින් ටෙම්පරේචර් වෙනස් වෙලා නැහැ කියන එක අපිට කෙලින්ම ඔලුවට අයිඩියා ගන්න පුළුවන්. එන්තැල්පිය අපිට අදාළ නැහැ. මේ එන්තැල්පියත් නොසලකා හැරලා දාන්න පුළුවන්.
නෑ නේ මේ එහෙම එකක් නෙමෙයි කියන්නේ සම්පූර්ණ වෙනස් ගණනක් කියන්නේ. ඇතුලේ තියෙනවා කිලෝ පැස්කල් 100යි 22යි දෙකයි පරිමාව වෙන සිස්ටම් එකක්. ඒකේ ස්කන්ධය හොයන්න පුළුවන්. හරි. ඒ කතාව හරි. 100% ක්ලියර්. ඊට පස්සේ මේ එන වාතය සෙල්සියස් 22යි එන වාතයේ තියෙනවා කිලෝ පැස්කල් 600ක ප්‍රෙෂර් එක. හරි. ඒක එහෙමයි. ඊට පස්සේ අන්තිමට කියනවා until the pressure in the tank reach the line pressure. ඒ කියන්නේ කලින් කියපු ප්‍රෙෂර් එකට සමාන වෙනකන් මේ ටැංකිය ඇතුළට වාතය පිරෙනවා. එතකොට අපි දන්නවා ටැංකියේ ෆයිනල් ප්‍රෙෂර් එක කිලෝ පැස්කල් 600 කියලා. ඔන්න ඕකෙන් තමයි මේ ඩීටේල් එක ගන්න. ඊට පස්සේ මෙයාලා කියනවා මේ සෙල්සියස් 77යි අවසාන ෆයිනල් ටෙම්පරේචර්. හරි ඒකත් හරි. එතකොට පරිමාණ වෙනසක් වෙන්නේ නැහැ නේද? රිජිඩ් බොඩි ගන්න. එතකොට ෆයිනල් එකෙත් m ෆයිනල් මට හොයන්න උනොත් මම ඒකේ පරිමාව දන්නවා. ඒ අවස්ථාවේ ස්පෙસિෆික් වොලියුම් එක මට හොයන්න පුළුවන්. අර RT බෙදනවා ප්‍රෙෂර් එකෙන්. සරලයි. ඉතින් මේ මුන් අහන මේ mass of the air that has entered කියලා කියන්නේ ෆයිනල් mass එකෙන් ඉනිෂියල් mass එක අඩු කරාම එන උත්තරේ. හරිනේ. ඒතර ඒක සරලයි ලේසි. B කොටසේ අහනවා the amount of heat transfer කියලා. හරි. මේ සිස්ටම් එකට කලින් බොටල් එකේ වගේම work in එකක් work out එක නැහැ නේ. ඒ කියන්නේ කවුරුත් මේ ඔය මුකුත් රූම් පෙත්තක් ඇතුළට දාලා කරකවන මුකුත් සිද්ධ වෙන්නේ නැහැ. එතකොට මේ මෙයාගේ work in එකක් නැහැ, work out එකක් නැහැ. අපිට work in එකක් work out එකක් තියනවද නැද්ද කියලා හොයන්න පුළුවන්. මේක කම්පෙයාර් කරන්න මේ ටර්බයින් එකක් එක්ක. මේක ටර්බයින් එකේ කම්පෙයාර් කරාම ටර්බයින් එකේ මු කරකවන ටර්බයින් එක. ටර්බයින් කරකවද්දී මොකක් හරි සිද්ධ වෙනවා. ටර්බයින් එකකින් වාතය ඇවිල්ලා ටර්බයින් එක කරකෙද්දී මොකක් හරි සිද්ධ වෙනවා. හැබැයි එහෙම එකක් කිසිම දෙයක් මෙයාගේ සිද්ධ වෙන්නේ නැහැ. එතකොට work in work out 0 කියලා සලකන්න පුළුවන්. එතකොට heat transfer එකක් තියෙනවා. ඊළඟ තියෙන ප්‍රශ්නේ තමයි අර enthalpy ඊට පස්සේ velocity ඔක්කොම ගන්නවද කියලා. මම කිව්වා velocity ගෙන්නේ අර පැහැදිලි අර ඉස්සෙල්ලා පැහැදිලි කරපු එක. potential energy එන්නේ final system එකේ temperature වෙනස්. මේ උඩ temperature 22කින් ආවා කියලා ඒක අමතක කරන්න එපා. මටත් අමතක වෙන්න ගියා. උඩ 22යි යට 77ක් වෙනවා. ඒ කියන්නේ enthalpy එක අනිවාර්යෙන් තියෙනවා. අන්තිම සිස්ටම් එකේ enthalpy එකක් තියෙනවා. ඒකින් දැන් අපිට මේ හරි ඒක එහෙම නැහැ enthalpy එකක් තියෙනවා. ඊට පස්සේ amount of heat transfer. හරි දැන් කෙලින්ම ගන්න ශක්ති සමීකරණය. ශක්ති සමීකරණය ගත්තාම delta Q ධන delta W ධන m in h in මම මෙන්න මේක ලිව්වා. මෙතනින් හට තව ලොකු සමීකරණයක් තියෙනවනේ. ඒක මම ලිව්වේ නැති මොකද ඒ ඔක්කොම බිඳුවයි. අර මේ velocity මුකුත් නැහැ, potential energy මුකුත් නැහැ. මේකේ mass එකක් out වෙන්නේ නැහැ. mass එකක් out වෙන්නේ නැති හින්දා enthalpy එකක් මුකුත් නැහැ. එතකොට එන mass එකේ enthalpy විතරක් අපි සැලකුවා නම් ඇති. එතකොට හොඳට බලන්න ගන්න එන mass එකේ enthalpy ගන්න වෙන්නේ Celsius 22ට අදාළ enthalpy. මොකද system එකේ අන්තිමටම සෙල්සියස් 77 වුණාට ඒක අවසානයේ අපිට ඒක වැඩක් නෑ තාම. මොකද මේ මම දැන් හිතුවේ delta Q delta W ඉන්ලට් මෑස් එක ගැන තමයි දැන් මම කතා කරන්නේ. ඉන්ලට් මෑස් එකේ මු එන්නේ සෙල්සියස් 22 කියන ටෙම්පරේචර්. ඉතින් සෙල්සියස් 22කට අදාළව වගුවෙන් බැලුවා H in එක හෙව්වා. හරි. ඊට පස්සේ ඔන්න ඕක සමාන වෙනවා. මු ස්ටඩි ෆ්ලෝ එකක් නෙමෙයිනේ. මෙයාගේ වාතය රැඳෙනවා. එතකොට m final u final කියලා ලියන්න ඉඩමදි. මම m final හෙව්වා ඉස්සෙල්ලා. දැන් ටෙම්පරේචර් එක දෙනවා 77යි කියලා. ටෙම්පරේචර් එක 77යි කියන්නේ ඔක කෙල්වින් වලට හරවලා එතකොට 273ක් එකතු ගන්න ඕනේ. එකතු කරලා මට වගුවෙන් බලන්න පුළුවන් කොච්චරද තියෙන කියලා. වගුව බැලුවාම කෙලිම 350ක් වගේ මතක 350ක් වෙන්න ඕනේ. ඔය අන්තිම ටෙම්පරේචර් එක 350ට අදාළව u final තියෙනවා enthalpy දිහා පැත්තේ. ඒ අගේ ගත මෙතන ආදේශ කරා. ඒත් දෙයක් නැහැ. ඊට පස්සේ හැබැයි අමතක කරන්න හොඳ නැහැ. මොකද ඉනිෂියල් සිස්ටම් එකේ මෑස් එකක් තිබ්බා කියලා. එතකොට ඉනිෂියල් සිස්ටම් එකේ අපි අර කලින් හෙවුවා නේද මෙතන මෑස් එක. ඔන්න ඔය මෑස් එක මෙතන ආදේශ කරනවා. ඉනිෂියල් සිස්ටම් එකේ අභ්‍යන්තර ශක්තිය වෙන්නේ
සෙල්සියස් 77 නෙමෙයි. කලින් කිව්ව සෙල්සියස් 22කට අදාළව අපි වගුවෙන් බලලා ආදේශ කරන උත්තරේ. සෙල්සියස් 22 කියන්නේ 273ක් එකතු කරාම 295 295යි. ඒකට අදාළව බැලුවා ආදේශ කරා. දැන් මේ පැත්තේ තියෙන ඔක්කොම ටික දන්නවා. මේ දෙකත් දන්නවා. m in කියන්නේ මම m final වලින් m initial අඩු කරාම එන ආපු උත්තරේ. මුගේ ඩෙල්ටා w එක නැහැ කියලා මම කිව්වා අර තේරෙන නේද ඒක. එතකොට මේ ඩෙල්ටා q කියන්නේ මෙයාගේ හැංගිලා ඉන්නවා q in දින q out එක. එතකොට මෙතන මම මේ ඔක්කොම සුළු මෙයා තනි කරලා මේ ඔක්කොම සුළු කරලා උත්තරය ගත්තාම මට හිතන්න ධන උත්තරයක් එනවා කියලා. මට ධන උත්තරයක් එනවා කියන්නේ ඩෙල් q in කියන එක. q in කියන එක වැඩි. ඒක තේරෙනවද? ධන උත්තරයක් එනවා කියන්නේ q in එක වැඩි. හිතන්න ඍණ උත්තරයක් එනවා කියලා. මේකේ ඍණ උත්තරයක් වගේ ඉන්නේ. ඍණ උත්තරයක් එනවා කියන්නේ q in එක අඩුයි. ඒ කියන්නේ මෙයාගේ ඇතුල් වෙන තාපය අඩුයි. මෙයාගෙන් එළියට එන තාපය වැඩි. ඒ කියන්නේ සිස්ටම් එකෙන් තාපය එළියට ගිහිලා තමයි කියන්නේ. මෙයාගේ අහන්නේ හීට් ට්‍රාන්ස් එක අහන්නේ එළියටද ඇතුළටද කියලා. හැබැයි අපිට අයිඩියා එකක් ගන්න පුළුවන්. දීලා තියෙන ගානේ ඇදලා q out කියලා. ගාන එන්නේ ත්‍රින උත්තරයක්. අනිවාර්යෙන් අර q out එක අරකයි කියලා පැහැදිලි කරගත්තේ ඒකයි. මෙහෙම ප්‍රශ්නයක් එන්න පුළුවන්. මේ q out එක කියන්නේ අතන තියෙන q out එකමද කියලා. ඒ කියන්නේ මේ ඩිෆරන්ස් එක නැන්නේ වෙනසක් නැන්නේ. හැබැයි හිතුවොත් ඒ වෙනස ඇතුලේ සිස්ටම් එකට ශක්තියක් එන්නේ නැහැ. සිස්ටම් එකට ශක්තියක් ආවේ නැත්තම් මේ q in කියන පාර්ට් එක බිඳුවයි. එතකොට අනිවාර්යෙන් සිස්ටම් එකට ශක්තියක් එහෙම අපිට උපකල්පනය කරන්න පුළුවන්. ඒ කියන්නේ අපිට ගාණෙන් අහන්නේ නැහනේ එන ශක්තිය මොකද එන ශක්තිය මොකද කියලා. අපිට අයිඩියා එකක් ගන්න පුළුවන්. ඍණ උත්තරයක් ආවොත් q in එක මම බිඳුව කරොත් අනිවාර්යෙන් එළියට යන ප්‍රමාණය තමයි ඔය ඍණ වෙලා ඇවිල්ලා තියෙන්නේ කියලා. ඒකේ මොකක් හරි පැහැදිලිවීමක් ආවේ නැත්නම් වැඩි හිතන්න එපා. හිතන්න ඍණ උත්තරයක් ආවොත් q in එකට වඩා q out එක වැඩි එළියට ගිහලා තියෙනවා. හරි. ඒකේ මොකක් හරි අවුලක් තිබ්බොත් නැත්නම් මම කීපෙකේ වැරද්දක් තිබ්බොත් කියන් නැත්නම් ඊළඟ ටික යන්න පුළුවන්. ප්‍රසන්ටේෂන් එක බලාගෙන කරොත් ඔච්චරයි තියෙන්නේ. අන්තිම ගණන් දෙයක් මම හරි තිබ්බා වගේ තිබ්බා ඒක කියන්න. අවුලක් තියෙනවද? හරි එහෙනම් මේ 14 වෙනි වගේ ගාන යනකොට ඒකේ කියනවා මේ බැලුන් එක කතාවක් තියෙනවා. ඒ කියන්නේ මේ අපි දන්නේ වාතය එනකොට බැලුන් එක කොච්චර ප්‍රමාණයකින් අඩු වැඩි වෙනවද කියලා දන්නේ නැහැ. එතකොට මෙයා ගානේ දීලා තියෙනවා අන්තිමට ගාන කියවන් ගියාම මේකේ බැලුන් එකේ වොලියුම් එක ඉන්ක්‍රීස් වෙන්නේ ලීනියලි කියලා. ඒ කියන්නේ ඒක තේරෙනවද? ඉතින් අර රේඛීයව මේ ප්‍රවේගය වැඩි වෙනවා. එතකොට අපිට මේ නිකන් ගැහුවොත් මෙන්න මෙහෙම PV කියලා ඩයග්‍රෑම් එකක්. මේකේ ආරම්භයේ තියෙන්නේ කිලෝපැස්කල් 100. එතකොට මේකේ වැල්යු එකක් ඇරියාම කිලෝපැස්කල් 150ට එනවා ටෙම්පරේචර් එකත් වැඩි වෙනවා. හරි. එතකොට ඔය කතාවේදී මේ එහෙනම් ඉතින් ප්‍රෙෂර් එක වැඩි වෙලානේ තියෙන්නේ. ප්‍රෙෂර් එකත් වැඩි වෙලා එහෙනම් අපිට තීරණය කරන්න පුළුවන් වොලියුම් එක වැඩි වෙන්න ඕනේ. මේ මෙන්න මේ වගේ ලයින් එකක් තමයි මේ එන්නේ graph එකක් ගහගත්තොත්. මේ වෙලාවේදී ප්‍රෙෂර් එක වොලියුම් එක 65යි. මේ වෙලාවේදී වොලියුම් එක දන්නේ නැහැ. මේ වෙලාවේදී ප්‍රෙෂර් එක දන්නවා ප්‍රෙෂර් ටික දන්නවනේ 30යි 150යි කියලා. එතකොට මේක ලීනියලි වැඩි වෙනවා නම් මට කියන්න පුළුවන් 150 වතාව මේක සමානයි V1k කියලා. එතකොට 100ක් සමානයි V2k කියන්නේ 65k. නියතේ කැපෙනවා ලේසියෙන් V1 ට උත්තරේ හම්බ වෙනවා.
ඔන්න අපි කලින් කතා කරපු හැම ගානෙම සිද්ධ වුණ කාර්ය නොසලකා හැරියා. කාර්යයක් සිද්ධ වෙන්නේ නැහැ කියලා. හැබැයි මේකේ ආරම්භක පරිමාවට වඩා අවසාන පරිමාව වැඩි. ප්‍රෙෂර් එකත් වැඩි. ෂුවර් එහෙනම් මේ මෙන්න මේ යට සිද්ධ වෙන මේ වර්ගඵලයේ හින්දා මොකරි කාර්යයක් සිද්ධ වෙලා කියලා. එතකොට මෙයාගේ සිද්ධ වෙන කාර්ය ඩෙල්ටා W අපි හැමදෙස්සම ඩෙල්ටා W කියලා ගන්නේ W in එක W out එකෙන් අඩු කරනවා. එතකොට සිස්ටම් එක මතට කාර්යයක් කරලා සිස්ටම් එකෙන් සිද්ධ වෙන කාර්ය අඩු වුණොත් එතන වෙන කාර්ය ධන. හරි. එතකොට ප්‍රශ්නයක් තියෙනවා දැන් මෙන්න මේ වර්ගඵලයෙන් එන්නේ ඔය ඩෙල්ටා W ගෙන් net amount එක. ඒ කියන්නේ W in W out. ඒක ධනද ඍණ කියලා ප්‍රශ්නයක් තියෙනවා. ඒත් අපි වර්ගඵල හොයන්න දන්නවනේ. වර්ගඵල හොයන්න පුළුවන්. මේ දන්නවා මෙතන මේ පරිමාව. එතකොට මෙතන මේ වර්ගඵල හෙව්වහම එනවා ඩෙල්ටා W කියන එක. ඒක ධනද ඍණද? ඒක තීරණය කරන්න වෙන්නේ නැහැ. ඩෙල්ටා W වලදී වර්ගඵලයේ ධන උත්තරනේ ඉන්නේ. ධන උත්තරයක් එනවා. ඩෙල්ටා Q ධන දැන් මම හොයන්න යන්නේ මෙන්න මෙතන ආදේශ කරන උත්තරේ මේ ආපු වැලියු එක ධන කරලා ආදේශ කරනවද? එහෙම නැත්නම් ඍණ කරලා ආදේශ කරනවද කියන එක. නිකන් හිතන්න මෙන්න මේ වගේ ලීනියර් සිස්ටම් එකක් තියෙනවා. මෙන්න මේක ඔළුවේ තිබ්බොත් ලේසි. කාර්ය කියන්නේ PV. ඔව් මේකේ PdV නේ. PdV. මේ V1 සිස්ටම් එකේ ආරම්භක ප්‍රවේගය ලිමිට් එක මේ අවසාන ලිමිට් එක. ඔයා නිකන් මේ මෙන්න මේක මේ y සමානයි k කියලා වගේ සිතයක් අරගෙන y සමානයි mx කියලා හිතන්න. mx කියලා වගේ මොකක් හරි සිතයක් අරගෙන මෙන්න මෙතන දාලා ඒ කියන්නේ p කියන්නේ මේ y කියන සිතය නැත්තම් y කියන්නේ mx නෙමෙයිනේ mv වෙන්න ඕනේ. මෙතන v තියෙන්නේ. එතන p තියෙන්නේ. එතකොට ඕක මම මෙතන ආදේශ කරලා p වෙනුවට ආදේශ කරනවා v හැම තියලා p වලට ආදේශ කරනවා mv කියන එක. අවසාන සිස්ටම් එකේ පරිමාව වැඩි වෙලා තියෙනවා. ඒක පේනවා. පරිමාව වැඩි වෙලා තියෙනවා. එතකොට මේක අනුකලනය කරාම එනවා m වතාවක් v p කියන්නේ mv mvdv නේ. එතකොට මේක ඍණ තියෙනවා. ඒක අමතක කරන්න එපා. මේක ඍණ වතාවක් m v2 වර්ගය බෙදනවා දෙකෙන් ඍණ v1 වර්ගය බෙදනවා දෙකෙන්. ඔන්න ඕක තමයි තියෙන්නේ. එතකොට අවසාන සිස්ටම් එකේ පරිමාව වැඩි වෙලා ආරම්භක සිස්ටම් එකේ පරිමාව අඩුයි. එහෙනම් මේ දෙන්නගෙන් එන්නේ ධන උත්තරයක්. එතකොට මෙයා කියන ඍණයත් එක්ක එකතු වෙලා අපි හොයපු උත්තරේ ඍණ කරලා මෙතන ආදේශ කරා නම් හරි කියන එක තේරෙනවා මෙන්න මේ කතාවත් එක්ක. ඒ කියන්නේ සිස්ටම් එකේ තිබ්බ කාර්යය අපි මෙන්න මේ සමීකරණය PdV වලින් අනුකලනය කරලා මේ ඍණයත් එක්ක අරන් එන උත්තරේ මෙයා ඍණ වුණොත් මේ ඒක ඍණ වෙනවද කියලා කල්පනා කරන්න පුළුවන්. මොකද අපිට කලින් ගානෙත් මේ වගේ සිස්ටම් එකක්මයි තියෙන්නේ. පරිමාව වැඩි වෙලා හරි මෙතනත් පරිමාව වැඩි වෙලා ආදේශ කරන්න පුළුවන්. පරිමාව අඩු වෙලා අඩු ආරම්භක සිස්ටම් එකේ පරිමාව අඩුයි. ඒකත් ආදේශ කරනවා. හරි එතකොට මෙතනට එන මෙන්න මේ වගේ උත්තරය තමයි අපිට අවිත් තියෙන්නේ. හැබැයි අපි මේ ඍණ කියන කතාව අමතක කළා තමයි මෙතන මේ තාම මෙයාව රඳවන්න ඉන්නේ. ඩෙල්ටා W එකට ඍණ ආදේශ කළා මෙතන ගත්තා නම් වැඩි හරි. ඒ කියන්නේ එතන මොකක් හරි අවුලක් තියෙනවා නම් කියන්න ඔන්න ඔහොම තමයි ඔය ඩෙල්ටා W කියන එක ධනද ඍණද කියලා මෙන්න මේ වගේ වෙලාවකදී කල්පනා කරන්න. මොකද මෙයාලා අපිට කියන්නේ W in එක ධනද W out එක මොකක්ද කියලා දෙන්නේ නැහැ. ඒ දෙකේ වෙනසක් තමයි දෙන්නේ අර ප්‍රස්ථාරයේ වර්ගඵලයෙන්. අහනවා ෆයිනල් ටෙම්පරේචර් එක ඊට පස්සේ කියනවා හීට් ට්‍රාන්ස්ෆර් එකක් සිද්ධ වෙන්නේ නැහැ කියන්නේ. හරි අවුලක් නැහැ. Q in and Q out එක බිඳුවයි. determine the final temperature in the balloon. කොහොමද ෆයිනල් ටෙම්පරේචර් එක හොයන්නේ? ඒකෙදි දැන් මම ඩෙල්ටා W හෙව්වනේ. මම ඩෙල්ටා Q ලියන්නේ නැහැ. මොකද එයා බිඳුවයි. මෙයාට mass in එකක් සිද්ධ වෙනවා. මේ mass in එකක් සිද්ධ වෙනකොට එයාගේ enthalpy එකකුත් තියෙනවා. temperature එකකුත් දීලා තියෙනවා. හැබැයි මෙයාගේ mass out එකක් නැහැ. එතකොට මෙතනින් එහාට කිසි දෙයක් අපි හිතන්න ඕනේ නැහැ. ප්‍රවේගයක් නැහැ.
පොටෙන්ෂල් එනර්ජි මුකුත් නැහැ. මෑස් එකයි මෑස් ඉන් එකයි ඒකේ ඉන් එකේ එන්තැල්පියයි තියෙන්නේ. ඒක මොකක්ද කියලා බැලුවොත් ඒකේ දීලා තියෙනවා ඉන්ලට් මෑස් එකේ කිලෝ පැස්කල් 100යි 22යි කියලා. එතකොට කිලෝ පැස්කල් 100 තියෙන ටෙම්පරේචර් එක 22 වුණ නෑනේ මෙයාගේ මේ ආරම්භයේ තියෙන්නේ කිලෝ පැස්කල් 100යි. ආරම්භයේ උෂ්ණත්වය සෙල්සියස් 22යි. එතකොට මේ මෙයාට එන්නේ හීලියම් ගෑස් එකක් එන්නේ allowed to enter the helium is allowed to enter the balloon කියලා කියන්නේ. ඒතර හීලියම් තමයි එන්නේ. සෙල්සියස් 25 තියෙන හීලියම් එන්නේ. එතකොට මම මේ H in එකට ආදේශ කරන්න ඕනේ සෙල්සියස් 25 අර වගුවෙන් බලාගත්ත එන්තැල්පි උත්තරේ. එතකොට mass final u final mass initial u initial සිස්ටම් එකේ අන්තිමට තිබ්බ mass එක අන්තිමට තිබ්බ ආරම්භක ශක්තිය ඒක හොයන්න පුළුවන්. මෙයාලා කියනවා අපි දන්නේ ෆයිනල් ටෙම්පරේචර් මොකක්ද කියලා. 25 හීලියම් ඇතුළු වුණාට මේකේ ෆයිනල් ටෙම්පරේචර් 25ක්මද කියලා දන්නේ නැහැ. හැබැයි අපි මේ ගත්ත දත්ත ඇසුරෙන් අපි දන්නේ නැත්තේ UF එක විතරයි. එතකොට W in එක W කියන්නේ ඉනිෂියල් එක හොයන්න පුළුවන් 25න් ආදේශ කරලා මෙතන ස්කන්ධය හොයන්න ගියොත් මේක මේ වගු බලන්න දෙයක් නැහැ. මොකද මේක දෙනවා CP CV වැලියු දෙනවා. ඒ කියන්නේ ගාන පොඩක් අර හදන කලින් අන්තිමට කියවන්න CP වැලියු එක දෙනවා. CP වැලියු එක දෙනවා නම් H in කියන්නේ CP වතාවක් අර ටෙම්පරේචර් එක 25යි. එතකොට CV වතාවක් ආරම්භක ටෙම්පරේචර් එක මට මෙතනට ආදේශ කරන්න පුළුවන් CV වතාවක් මේකේ ටෙම්පරේචර් එක මම දන්නේ නැහැ. හැබැයි මෙතන පොඩි ප්‍රශ්නයක් තියෙනවා. මේකේ ස්කන්ධය කොහොමද හොයන්නේ? හරි අවුලක් නැහැ. මේකේ ස්කන්ධය අපිට හොයන්න පුළුවන් අර විදිහම. මේකේ අපි ආරම්භක පරිමාව දන්නවනේ. එතකොට අපි දන්නවා V බෙදීම V dot කියන්නේ ස්කන්ධය හොයන අපි පාවිච්චි කරන සමීකරණය. ආරම්භක ප්‍රෙෂර් එක දෙනවා, ගෑස් කොන්ස්ටන්ට් එක දෙනවා R කියන එක. හීලියම් වලම දෙනවා. අවුලක් නැහැ. ඊට පස්සේ මේ ප්‍රෙෂර් එකක් දෙනවා, ටෙම්පරේචර් එකක් දෙනවා ආරම්භයේ. එතකොට පුළුවන් මේ හීලියම් පිරෙන්න කලින් සිස්ටම් එකේ තිබ්බ මෑස් එක හොයන්න පුළුවන්. එතකොට හීලියම් පිරුණාට පස්සේ අන්න ඒක තමයි ඕන කරන්නේ. මෙන්න මෙතන හරි. දැන් මම මේවට ආදේශ කරන්න ඕනේ නැහැ. අපි ΔW හොයටි පැහැදිලි. මෙන්න මෙතන H in M in ඒවත් මොකක්ද උනේ අවුලක් නැහැ. ආරම්භක සිස්ටම් එකේ මෑස් එකත් හෙව්වා. ආරම්භක සිස්ටම් එකේ CVT වැලියු එකක් දන්නවා. CV දන්නවා, T දන්නවා මේ වැලියු එකත්. හරි. දැන් M final U final කියන්නේ මොකක්ද? M කියන්නේ පරිමාව. බෙදනවා ස්පෙસિෆික් වොලියුම් එකෙන්. ස්පෙસિෆික් වොලියුම් එක කියන්නේ ගෑස් කොන්ස්ටන්ට් එක මම වැඩි කරනවා. ඒ වෙලාවේ තියෙන්න ඕන ෆයිනල් ටෙම්පරේචර්. එතකොට ඒක බෙදනවා අන්තිම වෙලාවේ ප්‍රෙෂර් එක. අන්තිම වෙලාවේ ප්‍රෙෂර් එක මෙයාලා දීලා තියෙනවා. කිලෝ පැස්කල් 250 වෙනවා කියලා. ඊට පස්සේ මෙතන ආදේශ කරන්න පුළුවන්. CV වැලියු එක. ඇයි මෙතන CV වැලියු එක ආදේශ කරන්නේ? අභ්‍යන්තර ශක්තිය CP ත් එක්ක කතා කරන්නේ නැහැ. අභ්‍යන්තර ශක්තිය කියන්නේ පරිමාව වෙනස් වෙන්නේ නැහැ. අන්න ඒ හින්දා CV වැලියු එක තමයි ආදේශ කරන්නේ. එතකොට මෙතනට ෆයිනල් ටෙම්පරේචර් එකත් ආදේශ කරන්න ඕනේ. හැබැයි ටෙම්පරේචර් එක ආදේශ කරනකොට මම මේ ටර්ම් එක ගැන විතරයි මේ කතා කරන්නේ. ටෙම්පරේචර් එක කොහොම මේ තියෙන පරිමාව R T ෆයිනල් මේ ප්‍රෙෂර් එක මෙතනට CVT TV ෆයිනල් ටෙම්පරේචර් එක මේ ටෙම්පරේචර් කැපුණා.
කොට මොකද කරන්නේ? ඒක අහනවා ෆයිනල් ටෙම්පරේචර් ගහනවා. ටෙම්පරේචර් එකත් කැපුණා. ඒතර කිසිම ටර්ම් එකකින් උදව්වක් ගන්න විදියක් නැහැ. මොකද min එක හරි. ඔන්නමයි එන්නේ. හරි. දැන් මෙතන min එක මොකද්ද කියලා අපි දන්නේ නැහනේ. මම හිතුවේ min එකත් ඔයාලා මේක ගියේ කියලා. min එක මොකද්ද කියලා දන්නේ නැහැ. min එක කියන්නේ සිස්ටම් එකේ අන්තිමට තිබ්බ මෑස් එක. ඉනිෂියල් මෑස් එකෙන් අඩු කරාම වෙන උත්තරේ. හරි. එතකොට මේ පැහැදිලිනේ. mf uf ටර්ම් එක මෙන්න මෙහෙම tf කියන ෆයිනල් ටෙම්පරේචර් කැපිලා ඒකේ පරිමාව cv වැලියු එකෙන් ගුණ වෙලා r එකෙන් බෙදලා p වලින් අඩියලා එහෙම එනවා. ඊට පස්සේ mi කියන්නේ ඉනිෂියල් මේකේ තියෙන මෑස් එක. ඒකත් හොයනවා. අවුලක් නැහැ මේ ඔක්කොම හොයන්න පුළුවන්. හැබැයි දැන් මට අවුල තියෙන්නේ min එක මේකේ ඇතුල් වෙන මෑස් එක කොච්චරද කියන හොයන එක. ඇතුල් වෙන මෑස් එක හොයද්දී m final m initial ඔන්න ඔකෙන් තමයි ගන්න වෙන්නේ. එතකොට m final වලද ඔන්න ඔතනදී ටෙම්පරේචර් එක තියෙනවා. ඔන්න අන්තිම පරිමාව මම මේ ෆයිනල් කියන්නම්. මේකට ආදේශ කරනවා r t ෆයිනල් ඔන්න ඔතනදී තමයි අර ඉස්සල්ලා කැපිලා සමීකරණයෙන් අයින් වුණ ටෙම්පරේචර් එක අයින් වුණා. හැබැයි ටෙම්පරේචර් මේකට සම්බන්ධ වෙන්නේ මෙන්න මේ කොටසත් එක්ක. වේදනවා r වලින් මම ඒක වැඩි කරනවා. වේදනවා ප්‍රෙෂර් එකකින් මම ඒක වැඩි කරනවා ප්‍රෙෂර් එකකින්. ඊන v ඉනිෂියල් මේක වැඩි කරනවා. මම මේ සිස්ටම් එක ගන්න දැන් තේරෙනවනේ. මෙතන ප්‍රෙෂර් එක මෙතන ගෑස් කොන්ස්ටන්ට් එක ඔන්න ඉනිෂියල් ටෙම්පරේචර් එක තමයි මෙතන ආදේශ කරන්නේ. මෙතන මෙයාලා ඉනිෂියල් ටෙම්පරේචර් දෙනවා 22ක් වගේ උත්තරයක්. ඉතින් මෙතන ආදේශ කරන ඉනිෂියල් කියන. ඔන්න mi. අර කලින් ගත්ත සමීකරණයට මෙන්න මේ උත්තරේ ආදේශ කරලා හොයන්න තමයි තියෙන්නේ. එතකොට ඕකේ මතක තියාගන්න ඕනේ අපි අර මම ඩෙල්ටා w හොයද්දි කියපු කතාවයි ඒක ධන කාර්යයක් වෙනවද ඍණ කාර්යයක් වෙනවද කියන එක කිව්වන්න ඒ කතාවයි. ඊට පස්සේ බලන්න මේකේ මෑස් එක ඉලට යන්නේ නැහැ. මෑස් එක ඉලට යන්නේ නැත්නම් m out කියන කොටසත් එක්ක තියෙන ශක්ති කොටස අපිට අදාළ වෙන්නේ නැහැ. m in එකත් එක්ක තියෙන එන්තැල්පි අයි මේකේ හිමීට මේ වෑල් එකේ ඇතුළට එන්නේ. එතකොට අපිට ප්‍රවේගය අදාළ වෙන්නේ නැහැ. එතකොට එන්තැල්පි විතරයි අදාළ වෙන්නේ. ඒ එන්තැල්පියත් එන්නේ හරි එතනත් කියන්න බැරුණානේ. මෙන්න මේක. ඔන්න h in එක තියෙනවා. h in කියන්නේ මොකක්ද කියලා අපි තාම දන්නේ නැහැ. හැබැයි ඒකේ cp value එක දෙනවා. මොකද මුන් කියනවා මේ හොයන්න ඔය cp value එක ඇතුලේ තියෙන මොකක්ද ටෙම්පරේචර්. එතකොට h in එක කියන්නේ නෑ ඒක අවුල නෑ. මේ h in එක කියන්නේ එන එකේ මේ අපි දන්නවා ටෙම්පරේචර්. එන එකේ ටෙම්පරේචර් 22 කියලා දන්නවා. එන එකේ ටෙම්පරේචර් 22 නෙමෙයි. එන එකේ ටෙම්පරේචර් 25. එන එකේ ටෙම්පරේචර් 25 කියලා දන්නවා. h in එක බාධාවක් වෙන්නේ නැහැ ගාන හදනකොට. m in එක ඇතුලේ තමයි අපි දන්නේ නැති ටෙම්පරේචර් වැලියු එක තියෙන්නේ. ආදේශ කළ ගාන හදන්න තමයි තියෙන්නේ. ඔන්න ඔහම අයිඩියා එකක් තමයි ඔය බැලුන් එක ප්‍රසාරණය වෙන කතාවේ තියෙන්නේ. 15 වෙනි ගානත් ඔහොම එකක් තියෙන්නේ. දැන් ෆයිනල් ටෙම්පරේචර් කොහොමද හීලියම් වල හොයන්නේ ඒක පැහැදිලි වෙනවා. දැන් මම කියපු කතාවත් එක්ක හොයන්න පුළුවන්. ඒකෙත් කියනවා ලීනියර් යන්නේ අන්තිමට කියනවා හීට් ට්‍රාන්ස්ෆර් එක ඔයා නොසලකා හරින්න කියලා. ඊට පස්සේ කියනවා the amount of heat that has escaped. ඒ ගාන වෙනස් වගේ. ඒ ගාන වෙනස්. ඒ ගානේ තියෙන්නේ මේ අපි දැන් ගානේ හැදුවේ වාතය බැලුන් එකට ඇතුළු වෙන ගාන. හැබැයි ඔය ගානේ කියන්නේ ලොකුට පිටලා තියෙන බැලුන් එක පොඩ පොඩි වෙලා වාතය එළියට යනවා කියන්නේ. ඉතින් ඒකෙත් ඔය ඩෙල්ටා w කියන කතාව හිතන්න දැන් පරිමාව අඩු වෙලා තියෙන්නේ. ඉස්සෙල්ලා අපි අර අනුකලනය කරලා අර ලීනියර් ඉක්වේෂන් එක ගත්තේ. අන්න ඒකේ පරිමාව වැඩි වුණ හින්දානේ අපිට ඩෙල්ටා w උත්තරේ ඍණාවේ. හැබැයි මෙතන පරිමාව අඩු වෙලා තියෙන්නේ. එතකොට work in and work out කියන එක. ඒ කියන්නේ ඩෙල්ටා w කියන එක එන වර්ගඵලයම ආදේශ කරනවා. ධන උත්තරේ. අවුලක් නැහැ. පරිමාව අඩු වෙලා තියෙන හින්දා.
ඔන්න ඔච්චරයි ওই ගානේ වෙනසකට තියෙන්නේ. කලින් කියපු කතාවමයි යෝගෙ සිද්ධ වෙන්නේ. ඒක del W එක මතක තියාගෙන ඒක හරියට ආදේශ කරලා amount of helium that has escaped කියලා අහනවා. ආරම්භක සිස්ටම් එකේ තිබ්බ mass එක හොයන්න පුළුවන් අර පරිමාව බෙදෙන specific volume එකකින්. අන්තිම සිස්ටම් එකේ තියෙන mass එක හොයන්න පුළුවන් පරිමාව බෙදෙනවා. ඒ අවස්ථාවේදී පරිමාව බෙදෙනවා. ඒ අවස්ථාවේ තියෙන එක එක properties එක එකතු වෙලා හැදෙන specific volume එක. ඒක ගන්න පුළුවන්. ඒකේ දීලා තියෙනවා CV value වලින් බලන්න දෙයක් නෑ. මොකද අපි දන්නේ නැති ඉඳන් ඉතින් අවසන් ටෙම්පරේචර් එකක් දන්නේ නැති ඉඳන් CV value දෙන්න ඕනේ. අන්න ඒකයි දීලා තියෙන්නේ. R එකක් දීලා තියෙනවා හීලියම් වල. ඒතකොට හීලියම් වල R එක දීලා දෙද්දී කලින් R එක අපි ගත්තේ 0.278 කියන value එක ගන්න නැතුව ඔන්න ඕක තමයි ආදේශ කරන්නේ. අමතක කියලා අරක ආදේශ කරයි. පොඩ්ඩක් ගානේ හොඳට කියවන්න අන්තිම වෙනකම්. හීලියම් වල දීලා තියෙන තමයි ආදේශ කරන්න ඕනේ. හරි එච්චරයි එහෙනම් මේ අදට ඇති නේද මේ අපි ඊටු ටික තව දවසකින් බලමු අසයින්මන් 4ට අදාළව ස්ටීම් වේප මොකුත් නැතුව ඔය වාතයේ නොසල් ඩිෆියුසර් ඊට පස්සේ ටර්බයින් අර ඔය වගේ බැලුන් ප්‍රසාරණය වෙනවා ඊට පස්සේ මේ අර නිකන් හිස්ව තියෙන බොටල් එකකට වාතය ඇතුළු වුණාම කොහොමද සිද්ධ වෙන්නේ? අන්න ඒ වගේ ඒවා තමයි ඔය පාඩමත් එක සම්පූර්ණයෙන්ම යන්නේ. හරි ඊතර මොකක් හරි අවුලක් තියෙනවා නම් අහන්න. අදට ඇති නේද? හරි විදුර හරි. එනකොල්ල අපි ගියා. හරිනේ නේ එහෙනම් රුමේෂ් මාම මේක ඉවර කරනවා. හරි නරි මොකද අවුලක් ගියාද? මම බෝඩ් එකේ තමයි අවුල කියන්නේ. නෑ ඒක අවුලක් උන්නේ නෑ අර දැන් කරපු විදිය ෂේප් බා. හරි බං හරි.